සම්බෝධි වන්දනා සම්මා සම්බුදු සරණයි පින්වත් ඔබ හැමදෙනාටම උතුම් වූ ඉල් පුරපසළොස්වක පොහොය දවසේ ජාතීය බුදු නාලිකාව බෞද්ධ රූප වාහිනිය එවැගේම බෞද්ධ ගුවන් විදුලිය ඔබ වෙනුවෙන් සංනිවේදනය කරන පොහොයදා සජීව විකාශන මාලාවේ ශ්‍රී සද්ධර්ම දේශනාව සහ සජ්ජායනාව අප මෙලෙසින් ආරම්භ කරන්නටයි මේ සූදානම් වන්නේ. සදහවත්නි, අද දවසේ මේ උතුම් වූ සජ්ජායනාව එවැගේම දේශනාව සිදු කරන්නට වැඩම කොට වැඩ හිඳින ගෞරවනීය ස්වාමින් වහන්සේ මාවනැල්ල මාවෙල මල්වතු විහාරවාසී මාවනැල්ල මයුරපාද ජාතික පහසලෙහි සහකාර විදුහල්පති සද්ධර්ම කීර්ති ශ්‍රී ශාසන සෝබන ශාස්ත්‍රවේදී පූජනීය පන්නල ආනන්ද ගෞරවනීය පින්වත් ස්වාමින් වහන්සේ අපි හැම දෙනාම පළමුවෙන් සාදු නාද නංවා নমස්කාර පූරකව පිළිගනිමු. සාදු සාදු සාදු. සදහවත්නි, ශ්‍රී සද්ධර්ම දේශනාවෙන් අනතුරුව අප සූදානම් වෙන්නේ ශ්‍රී සද්ධර්ම සජ්ජායනාව ආරම්භ කරන්නට. ඒ වෙනුවෙන් වැඩම කොට වැඩ හිඳින ගෞරවනීය ස්වාමින් වහන්සේලා මාවෙල මල්වතු විහාරවාසී කෑගල්ල සිරි මහින්දෝදය විද්‍යායතන පිරිවෙන් ආචාර්ය ශාස්ත්‍රවේදී පූජ්‍යපාද හරංගල විමලානන්ද ගෞරවනීය ස්වාමින් වහන්සේ අංවාරම ශ්‍රී මහා බෝධි පිරිවෙන් ආචාර්ය පිරිවෙන් විහාරවාසී ශාස්ත්‍රවේදී පූජ්‍යපාද හපුවල උපරතන ගෞරවනීය පින්වත් ස්වාමින් වහන්සේලා අපි ශ්‍රී සද්ධර්ම දේශනාව අවසානයේදී ගෞරවනීය ස්වාමින් වහන්සේලා මේ උතුම් උදම් සභා මණ්ඩපයේ වෙත වැඩම කරවන්නට සූදානම්. අපි ගෞරවනීය පින්වත් ස්වාමින් වහන්සේලාත් নমස්කාර පූරකව මේ මොහොතේ පිළිගනිමු. සාදු සාදු සාදු. සදහවත්නි, අද දවසේ ශ්‍රී සද්ධර්ම සජ්ජායනාව වෙනුවෙන් පින්බර දායකත්වය ලබා දෙමින් කටයුතු කරන්නේ කරාපිටිය සනිසයිඩ් ගාඩ්ස්හි දෙවන පටුමක පදිංචි එස්.එච්. රෙජිනී මහත්මිය ප්‍රධාන පවුලේ පින්වත් දූදරු පිරිස. ඒ වගේම කවදත් බෞද්ධ ආමාත්‍යාලයත් සමගින් හිතයිශීව කටයුතු කරන අමෘතා සුවඳ හඳුන්කూరు නිෂ්පාදනය කර බෙදා හරිනු ලබන ඩාලි බට්ලර් සහ සමාගමේ බුවනක මනම්පෙරේ මහත්මයා, අනුර කුමාර මහත්මයා, ශාන්ත පෙරේරා මහත්මයා ප්‍රධාන ඒ පින්වත් කාර්ය මණ්ඩලයේ හැමදෙනාමත් අද මේ වෙනුවෙන් දායකත්වය ලබා දෙමින් කටයුතු කරනවා. එහෙමනම් දේශනාව ආරම්භ කරන්නට පෙර ආතුව පළමුවෙන් අප ලෞතුරු තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේට මල් පූජාවන් සිදු කරන්නටත් ඉන් අවසන ගෞරවනීය පින්වත් ස්වාමීන් වහන්සේට දැහැත් වට්ටිය පිළිගන්වමින් දේශනාව වෙනුවෙන් ආරාධනා කරන්නට අප දැන් අවස්ථාව ලබා දෙනවා. හේවිසි කලාකරුවන්ගේ ශබ්ද පූජාවලින් අනතුරුව ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෙතෙන් සිට දේශනාව පවත්වනවා ඇති. සාදු සාදු. සමන්ත චක්ඛවාලේසු ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ
භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ ආයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස එවං මේ සුතං ඒකං සමයං භගවා ආලවියං විහෙරති ආලවකස්ස යක්ඛස්ස භවනි අතකෝ ආලවකෝ යක්ඛෝ යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවං තං ඊතදවෝච සදා බීවන්දනීය ත්‍රිනිකායික මහානායක මහා ස්වාමීන්ද්‍රයාණන් වහන්සේලා ඇතුළු පූජනීය මහා සංඝරත්නයන් අවසරයි බෞද්ධයා මාධ්‍ය ජාලයේහි බෞද්ධයා රූපවාහිනිය තුලින් මේ උතුම් ධර්මානුශාසනාව දේශනා කරවාගෙන ශ්‍රවණය කරනු ලබන සදැහැති මව් දෙමව්පියන් ඇතුළු අද මේ උතුම් පුරපසළොස්වක පොහෝදා උපෝසත අෂ්ටාංග සීලේහි පිහිටා කටයුතු කරන සදහැවත් පින්වතුනි, බෞද්ධ රූපවාහිනිය තුලින් මේ උතුම් ධර්මානුශාසනාව ස්වකීය විහාරස්ථානවල සිට එවැගේම තම තමන්ගේ නිවෙස්වල සිට ශ්‍රවණය කරනු ලබන සදැහැති ශ්‍රී ලංකා වාසී සහ සමස්ත ලෝකවාසී කාරුණික පින්වතුනි, උතුම් පුරපසළොස්වක පොහෝදා හිමිදිරි උදෑසන සිට බොහෝ පුණ්‍ය ක්‍රියාවන්හි නිරත වෙමින් කටයුතු කරන ඔබ මේ වෙලාවේ බලාපොරොත්තු වන්නේ ඔබෙත් මගෙත් තථාගත ලෞතර බුදුරජාණන් වහන්සේ විසින් අප කෙරෙහි මහා කරුණාවෙන් යුක්තව දේශනා කොට වදාළ
උතුම් බුදු වදනක් කෙරෙහි අපේ මතකය සහ අවධානය යොමු කරන්නට මේ ධර්මානුශාසනාව අවසාන භාගය උදා වෙනකොට ධර්මදේශනාව සඳහා මා තෝරාගත් සංයුත්ත නිකායේ යක්ඛ කියන සංයුත්තේ ඉන්දික වග්ගයට අයිති ආලවක සූත්‍රය ගෞරවනීය පොඩිහාමුදුරන් වහන්සේලා සමග පිරිස් සූත්‍රයක් හැටියට සජ්ජායනා කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. අද අපේ ධර්ම මාතෘකාව ඒ අනුව ආලවක සූත්‍ර දේශනාව. අපේ තථාගත බුදුරජාණන් වහන්සේ මේ ලෝකයට පහළ වෙලා සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා ඔබ අප හැම දිනාටම දේශනා කළේ පාපයෙන් වළකින්නට කියලා. කුසලයේහි පිහිටා කටයුතු කරන්නට කියලා. ඒ වගේම කෙලෙස් වලින් පිරුණු සිත් දමනය කරගන්න සකස් කරගන්න කියලා අපේ බුදුහාමුදුරුවෝ අපට දේශනා කළා. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සච්චිත්ත පරියෝ දපනං ඒතං බුද්ධාන ශාසන. අපි ලෝකේ බුදුරජාණන් වහන්සේලා කීප දෙනා වහන්සේ නමක් පිළිබඳව කතා කරනවා සාකච්ඡා කරනවා. මේ ලෝකයේ බුදුරජාණන් වහන්සේලා යම් පමණක් පහළ වුණාද ඒ සියලුම බුදුරජාණන් වහන්සේලා පහළ වෙන්නේ මේ අවවාදය සිද්ධ කිරීමට. ඒ නිසා තමයි ඒතං බුද්ධාන ශාසනං මේ බුදුරජාණන් වහන්සේලාගේ අනුශාසනාවයි. ගෞතම බුදුහාමුදුරුවෝ පමණක් නෙමෙයි සියලුම බුදුරජාණන් වහන්සේලාගේ අනුශාසනාව පව් වලින් වළකින්න කුසලයේහි පිහිටන්න සිත සකස් කරගන්න කියන එක. මේ සියල්ල බුදුහාමුදුරුවෝ කරන්නේ දේශනා ප්‍රාතිහාර්ය තුලින්. අපේ ලෝකේ විවිධ අයට විවිධ ප්‍රාතිහාර්ය තියෙනවා. විවිධ හැකියාවන් තියෙනවා. එක එක්කෙනාට එක එක හැකියාවක්. කාය බල යොදලා විවිධ දක්ෂතා දියුණු කරන මිනිස්සු ඉන්නවා ලෝකේ. ඒ අයට විවිධ හැකියාවන් තියෙනවා. තථාගත බුදුරජාණන් වහන්සේට තියෙන සුවිශේෂතම බලය ප්‍රාතිහාර්ය තමයි දේශනා ප්‍රාතිහාර්ය. ඒ නිසා උන්වහන්සේ නිහඬයි, සංවරයි, කලබල අඩුයි. බුදුහාමුදුරුවන්ගේ ළඟ බුදුහාමුදුරුවන්ගේ අත්වල කිසිම වෙලාවක දණ්ඩක් මුගුරක් ආයුධයක් කිසිම දෙයක් නැහැ. අභි ආයුධ නැහැ. දඬු මුගුරු නැහැ. ගල් කැට පස් කැට නැහැ. කෙනෙකුට පහර දෙන කිසිම දෙයක් බුදුහාමුදුරු කෙනෙකුගේ අතේ නැහැ. හොඳට අම්මා අප්පච්චිලා දුවල පුතාලා මේ මම මතක් කළ විශේෂ කාරණය තවදුරටත් අවබෝධ කර ගැනීම සඳහා බලන්න බුද්ධ ප්‍රතිමාවක් දිහා. ලෝකේ කොතනක බුදු පිළිමයක් තිබුණත් අඩුම තරමේ අතේ වටාපතක්වත් නැහැ.
බුදුහාමුදුරන්ගේ ශ්‍රී හස්තය නිකන් තියෙන්නේ, හිස්ව තියෙන්නේ. මොකක්වත් අතේ නැහැ. විවිධ මුද්‍රා වලින් ප්‍රතිමා නිර්මාණය කරලා තිබුණට කුමන මුද්‍රාවෙන් ප්‍රතිමාවක් නිර්මාණය කළත් අත හිස්. ඒ වගේම විවිධයට පුළුවන්නේ අත මිටිගුලි කරලා කෙනෙකුට පහර දෙන්න. එතකොට ජවය එනවනේ. අත මිටිගුලි කරාම ජවය එනවා. ගහන්න පුළුවන් කාට හරි පහර දෙන්න පුළුවන්. ඒ වෙලාවට තියෙන රෞද්‍ර සිතක්. අත මිටිගුලි කරාම සිත දරදඬු වෙනවා. රෞද්‍ර වෙනවා. තරහ කේන්ති උපදවා ගන්න පුළුවන්. බුදුහාමුදුරුවන්ගේ අත ශ්‍රී හස්තය කිසිම තැනක මිටිගුලි කරගෙන නැහැ. හැම තැනම බුදුහාමුදුරුවන්ගේ අත නිදහස්. ඒ වගේම අත්ල දිග හැරලා තියෙන්නේ. අත්ල දිග හැරලා භූමි ස්පර්ශ මුද්‍රාව හැරුණු විට සියලුම මුද්‍රාවල අල්ල ඉදිරියට පාලා තියෙන්නේ. අල්ල ඉදිරියට පාලා. හොඳට මේ ගැන පරීක්ෂා කරලා බලන්න. විමර්ශනය කරලා බලන්න. හිතලා බලන්න. බුදු පිළිම දකිනකොට බලන්න. පුංචි දුවල පුතාලටත් පෙන්වන්න. අපිට වර්තමාන ලෝකයේ ඔබ අපි හැමදෙනාම දන්න කාරණයක් තමයි අත බලලා ශාස්ත්‍ර කියනවා. අතේ තියෙන රේඛා දිහා බලලා අපේ ගතිගුණ ටිකක් කියන්න පුළුවන්. ඒක ලෝකේ දියුණු ශාස්ත්‍රයක්. එහෙම ඒවා තථාගත බුදුහාමුදුරුවෝ පහළ වෙන්නටත් පෙර ලෝකේ තිබුණා. හස්ත රේඛා වලින් යමක් කියන්න පුළුවන් හැකියාව තිබුණා. ඒ නිසානේ ලාබාලතම කොණ්ඩඤ්ඤ කියන ඒ ඍෂිවරයා තවුසා සිද්ධාර්ථ කුමාරයා දිහා බලලා නියත වශයෙන්ම අනාවැකියක් කිව්වේ. මේ කුමාරයා නියත වශයෙන්ම බුදු වෙනවා. නියත වශයෙන්ම බුදු වෙනවා. ශරීර ලක්ෂණ බලලා එහෙම කියන්න පුළුවන් ශාස්ත්‍රයක් ලෝකේ තියෙනවා. එහෙම කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ශාස්ත්‍රයත් එක්ක බැලුවහම අපේ හදවත තමයි ඒ කියවන්නේ. අපේ හදවත. ඒ අනුව ඕනෑම මිනිස්සෙගේ හදවත අපිට බලන්න බෑනේ. ඒ හදවතේ ඡායා පිටපතක් තමයි අපේ අල්ල කියලා කියන්නේ. හදවතේ ඡායා පිටපතක්. ඒ නිසා තමයි හදවත අත බලලා හදවත ගැන කියන්න පුළුවන් වෙන්නේ. අත බලලා හදවත ගැන කියන්න පුළුවන් වෙන්නේ හදවතේ කොපියක් ඔය තියෙන්නේ. ඡායා පිටපතක්. දැන් හදවත දරදඬු වෙනකොට අත ගුලි වෙනවා. හදවතේ සැකයක් තියෙනකොට අත පෙන්වන්නේ නැහැ. ගොඩක් අය අම්මා තාත්තා ඉඳිද්දි සමහර දුවල පුතාලා ඉඳිද්දි අම්මලා තාත්තලා ඔය හස්ත රේඛා වලින් ශාස්ත්‍ර කියන අයට අත පෙන්වන්නේ නැහැ. ඇයි? හදවතේ පොඩි කුකුසක් තියෙනවා නම් සැකයක් තියෙනවා නම් ඒ දේ කියවුනොත්වත් අත බලනකොට කියලා දරුවෝ ඉස්සරහා සැමියා ඉස්සරහා බිරිඳ ඉස්සරහා අම්මා තාත්තා ඉස්සරහා අත දෙන්නේ නැහැ. අත හංග ගන්නවා. ඒ සැඟවුණු ගති තියෙන අය හදවතේ අල්ල පෙන්වන්නේ නැහැ. බලන්න තථාගත බුදුහාමුදුරුවන්ගේ හදවත මොන තරම්නම් මේ විශ්වයට විවෘතයිද කියලා කිව්වොත් කිසිම සැකයක් නැහැ. සංගවන්න දෙයක් නැහැ. හංගගත් গুপ্ত දෙයක් උන්වහන්සේ ළඟ කිසිම දෙයක් නැහැ. ඒ නිසා බුදුහාමුදුරුවෝ හැම වෙලාවෙම තමන්ගේ හදවත විවෘත කරලා තියෙනවා මානව සමාජයට, මේ විශ්වයට. එසා බුදුහාමුදුරන්ගේ
හදවත විවෘත කරලා තියෙන බව පේන්නේ හැම වෙලාවම අත්ල ඉදිරියට පාලා තියෙන. අල්ල දිගේ අරගෙන ඉන්නවා. කිසිම ගැටලුවක් නැහැ. හදවතේ තියෙන කරුණාව අල්ලෙන් මේ ලෝකයට විහිදෙනවා. හදවතේ තියෙන කරුණාව අල්ලෙන් විහිදෙනවා. ඒ අත්ල ඉදිරියට පෑවහම ඉදිරිපස්ස ඉන්න අයට බුදුරජාණන් වහන්සේගේ හදවතේ තියෙන ඒ මහා කරුණාවේ ආශිර්වාදය ලැබෙනවා. මහා කරුණාවේ චද්දන්ත හස්තිරාජෝ පවා දන ගහනවා. චද්දන්ත මද කිපුණු හස්තිරාජයන්ට මල මූත්‍රා පහ වෙනවා. උන්වහන්සේගේ තියෙන පිරිපුන් ගුණයට බුදුහාමුදුරන්ගේ දියුණු වෙලා තිබුණේ හදවත. එනිසා උන්වහන්සේ ළඟ සැක සංකා නැහැ. දැන් මේ සියල්ලත් එක්ක එහෙම හදවතක් තිබුණු බුදුහාමුදුරුවෝ નિરાයුධයිනේ. මොකුත් නැහනේ. උන්වහන්සේ කිසිම තැනකදී කාටවත්ම මොන තරාතිරමක කෙනෙකුටවත් කායික දඬුවමක් දීලා නැහැ. අපට සාමාන්‍යයෙන් ඉතින් ඕන වෙලාවක ආයුධයක් නැතත් හිසට උනත් පහරක් දෙන්න පුළුවන්. කිසිම තැනක සඳහනක් නැහැ. එහෙම වෙන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ එහෙම කරන්නේ නැහැ. උන්වහන්සේ ඒ වෙනුවට පාවිච්චි කළේ දේශනා ප්‍රාතිහාර්ය. දේශනාව බණ කියලා දුන්නා. අවියාවුද අතැතිව හිටියායට බණ දේශනා කරාම දේශනා ප්‍රාතිහාර්ය මොනතරම් බලවත්ද කියලා කිව්වොත් අතැති අවි බිම වැටෙනවා. අතේ තිබුණු අවියාවුද බිම වැටෙනවා. උන්වහන්සේ විනාශ කරන්න ඝාතනය කරන්න ආව අය පසඟ පිහිටුවා වඳිනවා. දණ්ඩ නමස්කාරයෙන් වඳිනවා. වෙවුලන්ට පටන් ගන්නවා. හරි බුදුමයි. මක්නිසාදයත් උන්වහන්සේගේ දේශනා ප්‍රාතිහාර්යයේ තිබුණු සුවිශේෂත්වය නිසා. ඕනෑම තරාතිරමක කෙනෙකුට මොනතරම් බුද්ධිහීන කෙනෙකුට වුවද උන්වහන්සේ දන්නවා දේශනා කළ යුත්තේ කොහොමද කියලා. අපට බෑ එහෙම. අපට බෑ. අපේ ඉස්කෝලවල පන්තිවල ඉන්නවා අපි කියන දේ තේරෙන්නේ නැති ළමයි. ගොඩක් ඉන්නවා. අපි පාඩමක් කියලා දුන්නම දුවල පුතාලට මේ 12 13 පන්තිවල ඉන්නවා. අපි පාඩම අමාරුවෙන් කියලා දීලා සමහර දුවලගෙන් පුතාලගෙන් ප්‍රශ්නයක් ඇහුවම පුතේ මොකක්ද ඒ කියලා එයාට උත්තර දෙන්න බෑ. ඒකට ඒ දුවගේ පුතාගේ ප්‍රශ්නයක්වත් නෙමෙයි තියෙන්නේ. ඒ දුවගේ පුතාගේ බුද්ධිමය දේපලවලට ගැලපෙන විදිහට බුද්ධියේ ප්‍රමාණයට අනුව අපට ඒ දැනුම දෙන්න බැරි වුණා. එතන තියෙන්නේ අපේ දුර්වලකම. ළමයාගේ දුර්වලකමට එහා ගිය අපේ දුර්වලකම. බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය ශ්‍රවණය කරන අයට එහෙම ගැටලු ආවේ නැහනේ. උන්වහන්සේ ඉලක්ක කරන පිරිස ධර්මදේශනාව එක්කෝ ආරම්භ වුණාට පස්සේ නැත්තම් ධර්මදේශනාවේ මධ්‍ය භාගයේදී එහෙම නැත්තම් ධර්මදේශනාව අවසාන වෙද්දී මාර්ගඵල අධිගමයටපත් වෙනවා. ඒ කියන්නේ ඒ දේශනාව ඊ타ත්ම හොඳට අවබෝධ කරගන්නට පුළුවන් වෙනවා. එහෙම උනේ දේශනාවේ තියෙන විශේෂත්වය නිසා. අපි කියලා දුන්නම තේරෙන්නේ නැහැ. ළමයි ආයේ අහනවා. මිනිස්සුත් ආයේ අහනවා. එහෙම අහනවා. අපේ හාමුදුරනේ පැහැදිලි නෑ. පැහැදිලි උනේ නෑ. තේරුනේ නෑ. එහෙම අහනවා. බුදුහාමුදුරන්ගේ ධර්මදේශනාවක් තේරුනේ නෑ කියලා කවදාකවත් කවුරක්වත් කියලා නෑ. හැමෝම කියලා තියෙන්නේ ලස්සනයි හොඳයි කියලා.
ඒ දේශනා ප්‍රාතිහාර්යයේ තිබුණ විශේෂත්වය. අපි අද මාතෘකාව හැටියට තෝරාගත්ත ධර්මානුශාසනාවෙන් පේන්නේ බුදුරජාණන් වහන්සේ සතුව පැවතුණු දේශනා ප්‍රාතිහාර්ය. එය හරි විශිෂ්ටයි. අපේ සූත්‍ර දේශනාව ආලවක සූත්‍රය ඒ අනුව මේ නම කියනකොටම අපේ රටේ අපේ ලෝකේ බෞද්ධ පින්නතුන්ලා පමණක් නෙමෙයි බෞද්ධ නොවන පින්නතුන්ලා පවා ආලවක සූත්‍රය ආලවක අරමුණු කරගෙන දේශනා කළා කියන බව දන්නවා. ජනප්‍රියයි හැමදෙනා අතරෙම තියෙන සූත්‍ර දේශනාව. ඒ වගේම විශේෂයෙන්ම ගෙවල් වල තියෙන පිරුවාණා පොත් වහන්සේ තුල ඇතුළත් සූත්‍ර දේශනාවක්. සර්වරාත්‍රික පිරිත් දේශනාවලදී දේශනා කරන දේශනා වන සූත්‍ර දේශනාවක්. බොහෝ විට අපේ රටේ ලෝකයේ පූජනීය මහා සංඝරුවන නිතර ගිහි පැවිදි අපි හැමදෙනාටම අර්ථ විස්තර කරමින් ධර්ම දේශනා පවත්වන සූත්‍ර දේශනාවක්. මේ ආලවක සූත්‍රය. තථාගත බුදුහාමුදුරුවෝ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා මුළු මහත් ලෝක සත්‍යයා කෙරෙහිම ශ්‍රී සද්ධර්මයේ දේශනා කරමින් වැඩ ඉන්නවා. බුදුහාමුදුරුවෝ හැම වෙලාවෙම බලන්නේ මා මුලින් පැහැදිලි කළ විදිහට මිනිස්සු පවින් වළක්වන්න. තිරිසන් සතුන් පවින් වළක්වන්න. හැමෝම දෙව් බඹු මිනිස් තිරිසන් මේ හැමෝටම බුදුහාමුදුරුවෝ පිහිට වෙනවා. විවිධ ලබ්ධිකයන් අකුසල් වලින් මුදවන්න. ඊළඟට කුසලයේ පිහිටවන්න මහන්සි වෙන්නේ. කුසල් හඳුන්වලා දීම බුදුහාමුදුරන්ගේ විශේෂත්වයක්. හැම වෙලේම බුදුහාමුදුරු පින් හඳුන්වා දෙනවා. පින් කියලා දෙනවා. පව් හඳුන්වා දෙනවා. පව් කියලා දෙනවා. මේ අපි අද දන්න පව් කියන වචන වලින් කියන පව් ඔක්කොම ඒ පව් වර්ග ඒවා බුදුහාමුදුර අපිට දේශනා කරලා දුන්නා. ඒ නිසා තමයි අපි එය පව් කියලා දන්නේ. දැන් සමහර ඒවා අපි පව් කියලා දන්නේ නැහනේ. දන්නේ නැති දේවල් තියෙනවා. පව්ද එහෙම කරාම පව්ද එහෙම අපි හොයනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ අපි කරන ක්‍රියාව පව් කියලා දේශනා කරලා තියනවද කියලා හොයනවා. මොකද අපි පව් අඳුරන්නේ නැති හින්දා. එනිසා බුදුවරයෙක් පහළ වෙන්නේ ලෝකයට පව් ගැනක් කියලා දෙන්න. අපි පව් දැනගන්න ඕන. පව් දැනගත්තොත් විතරයි පවින් වළකින්න පුළුවන්. ඊළඟට අපි හොඳට පින් දැනගන්න ඕන. පින් දැනගත්තොත් තමයි අපිට පින් කරන්න පුළුවන් වෙන්නේ. නැත්තම් පින් වර්ග දන්නේ නැහනේ. පින් වර්ග දන්නේ නැහැ. මේත භාගේ අද්‍යතන ලෝක ධාතුවේ පින් වර්ග සහ පින් කරන්නේ කොහොමද? පිනකට පෙළ ගැහෙන්නේ කොහොමද කියලා. අපි මේ ජීවත් වෙන කාලවකවානුවේ මේ මුළු මහත් ලෝකයටම නවමු පින් සහ අතීතයේ තිබිලා යටපත් වෙලා තිබුණු පරණ මිනිස්සු කරපු පින් මේ මෑත භාගයේ නැවත වතාවක් මිනිස්සුන්ට ගිහි පැවිදි අපි හැම දෙනාටම කියලා දුන්නේ මේ මාධ්‍ය ජාලයේ නිර්මාතෘවර පරම පූජනීය බෝධිසත්ව ගුණෝපේත අපේ දරණාගම කුසල ධම්ම මහා ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ. උන්වහන්සේට බුදු බව ලැබේවා කියලා අපි පතන්නේ ඒ නිසා. උන්වහන්සේ මේ ලෝකයට හඳුන්වලා දුන්න පිං දිහා බැලුවාම හරි පුදුමයි. හරි පුදුමයි. උන්වහන්සේ බලාපොරොත්තු නොවන වෙලාවක අපි බලාපොරොත්තු නොවන වෙලාවක ඒ උන්වහන්සේගේ ගමන. උන්වහන්සේ අපවත් වුණාම සමරු සටහන් ලියන්න පොතක් දාලා තිබුණා. මම ගොඩාක් කනගාටුවෙන් දේහේ දිහා බලලා මගේ අතින් පොතේ ලියුනේ
උන්වහන්සේ manuss ලෝකෙට වැඩියේ මිනිස්සු වෙන අපට පින් කියලා දීලා උන්වහන්සේට දෙවියන් අතරට යන්න මදි වුණු පින් ටික කරගෙන යන්න විතරයි. ওই වැඩ දෙකට ආවේ. එකක් තමයි manuss ලෝකයේ මිනිස්සු අතරින් යටපත් වෙලා තිබුණු පින් වර්ග ටික කියලා දීලා යන්න. දෙවෙනි අදහස වෙන්න ඇති දෙවියන් අතර වැඩ ඉන්න බුදුන් දකින්නකම් උවමනා කරන මදි වුණු පින් ටිකක් තිබුණා නම් ඒ ටික කරගෙන යන්න. අපේ නායක හාමුදුරු ඒ ටික වේගෙන් කළා. ඒ ටික හරි වේගෙන් කළා. ඒ නිසා උන්වහන්සේට මේ පින් ටික වේගෙන් කරාට පස්සේ ප්‍රමාණවත් විදිහට එකතු වුණාම උන්වහන්සේ යන්න ගියා. හිමීට කරා නම් හොඳයි කියලා හිතෙනවා. වේගෙන් මේ පින් ටික කළා. අවුරුදු පොඩි ගාණක් අවුරුදු 13ක් 15ක් වගේ කාලයක් ඇතුළත අවුරුදු 100 ගණනක් කතා කරන්න පුළුවන් මහා පින් ගොඩක් කළා. සාමාන්‍ය මිනිස්සෙකුට එහෙම කරන්න අමාරුයි. සාමාන්‍ය මිනිස්සෙකුට. ඒ නිසා උන්වහන්සේ මනුලොවට එන්න ඇත්තේ මේකටයි. ওই ටික තමයි මගේ අතින් ලියවුනේ. මන් දේහි දිහා බලාගෙන මෙනෙහි කළෙත් එහෙමයි. ඔබ වහන්සේ ඒ ටික ඔක්කොම සම්පූර්ණ කරගෙන ඉක්මනට ගියා. ප්‍රාර්ථනා කරන බෝධියකින් අපටත් වඩා කලින් නිවන් ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කළා. එහෙම අපි ප්‍රාර්ථනා කළා. ඉතින් බුදුවරු ලෝකයට පහළ වෙන්නේ එහෙම තමයි. උන්වහන්සේ ප්‍රාර්ථනා කළේ බුදු බවම තමයි. අපිට මේ බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකයට පහළ වෙන මූලික හේතුව මෙනෙහි කරනකොටත් දරණාගම අපේ නායක හාමුදුරුවෝ ප්‍රාර්ථනා කරපු දේ මෙනෙහි කරනකොටත් උන්වහන්සේ බුද්ධාංකුරයක්මයි. උන්වහන්සේ බෝධිසත්වයෙක්මයි. ඒ නිසා උන්වහන්සේ පැතුවෙත් සම්මා සම්බෝධි ඥානයමයි. අපි උදේ දිවා රාත්‍රී කොතන බණ කිව්වත් අපේ නායකහඬ අපි පින් දෙනවා. අපි ගොඩ නැගුණේ එතන ඉඳලා නිසා. ඉතින් බුදුහාමුදුරුවෝ ලෝකයට පහළ වෙලා වැඩ ඉන්න වෙලාවක වැඩ ඉන්න කාලේ අලව් කියලා නුවරක් තිබුණා. මේ නගරේ නම අලව්. අලව් නගරය, අලව් නුවර. මේ අලව් නුවර පාලනය කළේ අලව් කියන රජුරු. අලව් නුවර අලව් රජුරු. මේ අලව් රජුරුවන්ගේ විශේෂත්වයක් තිබුණා විනෝදයට මුවන් දඩයම් කිරීම. ලෝකේ බුදුරජාණන් වහන්සේ පහළ වෙලා ධර්මය හඳුන්වලා දෙන්න පෙර රටවල් වල විනෝදයේ සඳහා සතුන් දඩයම් කිරීම සාමාන්‍ය ලක්ෂණයක්. අපේ රටෙත් එහෙමනේ. අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ මිසිරි ලක වඩින දවස වෙනකොට අපේ රටෙත් රාජ මහා මාත්‍යාදීන් සත්තු මරනවා. රාජ මහා මාත්‍යාදීන් සත්තු මරනවා. මිහිඳු මහරහතන් වහන්සේ වැඩමවලා සත්තු මරන්න එපා කියලා තමයි ඉස්සෙල්ලම දේශනා කරේ. සත්තු මරන්න හොඳ නෑ කියලා. ඇයි? එනකොට සත්තු මරා හිටියේ. දැන් උන්වහන්සේ ඇවිල්ලා එපා කිව්වා. රාජ මහා මාත්‍යාදීන් සත්තු මරන්න එපා කිව්වා. ප්‍රාණඝාතය එපා කිව්වා. පුංචි ළමයිට දහම් පාසල් පොතේ තියෙනවා මිහිඳු සමිඳු පොසොන්දාක අපේ රටට වැඩම කළා මිහින් තලා ගල උඩ ඉඳ තිස්ස කියා කතා කළා තිස්ස නිරිඳු කලබල වී මිහිඳු සමිඳු දෙස බැලුවා සතුම් මරන්නට හොඳ නෑ මිහිඳු සමිඳු බණ දෙසුවා. උන්වහන්සේ මතක් කළේ සතුම් මරන්නට හොඳ නෑ කියලා. බුදුහාමුදුරුවෝ ලෝකේ පහළ වෙනකොටත් මිනිස්සු විනෝදයට සත්තු මැරුවා. රජවරු පවා. අලව් රජුරුවොත් එහෙම කෙනෙක්.
අලව් රජුරුව මෝදඩේම යනවා. ඒගොල්ලෝ සාකච්ඡා කරගත්ත පරිදි විශාල පිරිසක් යනවා කැලේට. තමන්ට මුණ ගැහුණු මුවෙක් දඩයන් කරගන්න බැරි වුණොත් ඒක දුර්වල ලක්ෂණයක්. දුර්වල ලක්ෂණයක්. එයාගේ අභිමානයේ පෙන්වන්න නම්, ශ්‍රේෂ්ඨත්වයේ පෙන්වන්න නම්, පෞරුෂත්වයේ පෙන්වන්න නම්, බලය පෙන්වන්න නම් මුණ ගැහෙන මුවා පසුපස ලුහු බැඳ මරන්න ඕන. මරලා අනිත් අයට පෙන්වන්න ඕන. එහෙම නැත්නම් ඒක ලැජ්ජාවට කාරණයක්. අපි මේ කතා කරන දවසේ මෝදඩේම ගියාම සෙසු අයට මුණ ගැහුනේ නැහැ. අලව් රජුරවණ්ඩම මුවෙක් මුණ ගැහෙනවා. දැන් අලව් රජුරෝ න්‍යායක් තියෙනවානේ මුවා මරන්න බැරුණොත් ලැජ්ජා සහගතයි කියලා. රජුරෝ මුවා පස්සේ ලුහු බඳිනවා. මේ මුවා පවනට බඳු වේගයෙන් කැලේ ඇතුළට දුවනවා. යොදුන් 3ක් දුවනවා කැලේ ඇතුළට. අලව් රජුරෝ තනියම මේ මුවා පසුපස යොදුන් 3ක් කැලේ ඇතුළට දුවනවා. දුවලා මේ මුවා මරා ගන්නවා. දැන් දුවපු ටික එන්න එපාය. දිව්වේ නම් දුන්නක් ඊතලයක් අරගෙන මුවා පස්සේ කේන්තියෙන් දැන් මුවා මරා ගත්තා. දැන් මුවා කරේ තියාගෙන ඉන්න ඕනනේ. එයා දැන් පයින් එන්නේ නැහනේ, මැරිලානේ. එයාත් දැන් කරේ තියාන යොදුන් 3ක් ආපස්සට එන්න ඕන. ආපස්සට එනකන් අර කැලේට ගිය අනිත් සෙස්සෝ බලාගෙන ඉන්නවා. රජ්ජුරුවනේ මේ කැලේට ගියේ. දැන් රජ්ජුරුව එනකන් ඉන්න එපාය. හැමෝම ඉන්නවා. රජ්ජුරුවන්ට හරි වෙහෙසයි. මුවා කරේ තියාන එන්නත් ඕන. මේ සියල්ල සිද්ධ වෙද්දී යාට මහන්සිය නිසා වනාන්තරයේ දැක්ක විශාල වෘක්ෂයක්. හොඳට වැඩුණු බිමට හෙවණ වැටලා තියෙන මහා වෘක්ෂයක් දැක්ක රජ්ජුරුව. එතන හරි සෞම්‍යයි. වදුළු බිමක්, තෙතයි. ඒ නිසා රජ්ජුරුව වෙහෙස නිවා ගන්නට මේ ගහ යටට මුවත් අරගෙන ගියා. මැරුණු මුවත් අරගෙන. වෙසමුණි කියලා ඉන්නවන්නේ රජෙක්. පස්සේ වෛශ්‍රවණ දෙවි කෙනෙක් වුණා. වෙසමුණි රජුරෝ යක්ෂාධිපති, යක්ෂයන්ගේ අධිපතිය. වෙසමුණි රජුරුවන්ගෙන් වරයක් ලැබිලා තිබුණා මේ ප්‍රදේශය බාරව ඉන්න ආලවක කියන යක්ෂයාට මේ ගහ යටට කවුරු හරි ආවොත් මරාගෙන ආහාරයට ගැනීම සඳහා වරයක් ලැබුණා තිබුණා. ඒක විවස්ථාපිතයි. එයාගේ විවස්ථාවේ තියෙන්නේ වෙන තැන්වල ඉන්න අය මරාගෙන කන්න තහනම්. අර ගහේ හෙවණ යටට කවුරු හරි ආවොත් ඒ හෙවණ ලබන ඕනම කෙනෙක් මරාගෙන කෑමේ අයිතිය තියෙනවා. එතනදී නඩු නැහැ. දඩ නැහැ. ගැටලුවක් නැහැ. ඒක යාගේ අයිතිය. ඔය අයිතිය පවතින, ඔය විධායක බලය පවතින තැනට රටේ රජුරෝ යනවා. අලව් නුවර අලව් රජුරෝ ආලවක යක්ෂයාට වෙසමුණි රජුරුවන්ගෙන් ලැබුණු වරය පවතින, විධායක බලය පවතින ගහ යටට ගියා. කිසි ගැටලුවක් නැහැ. දැන් එයාට අයිති. අනුන්ගේ රාජ්‍යයකට ඇතුල් වෙලා තියෙන්නේ. අනුන්ගේ තැනකට ඇතුල් වෙලා තියෙන්නේ. එතන බලය එයාට තියෙන්නේ. ආලවක යක්ෂයා එයත් රජෙක්. ඒ ප්‍රදේශයේ රජෙක්. ඒ කැලේ ඇතුලේ. මෙයා ආවා. ඇවිල්ලා තමන්ට තියෙන වරප්‍රසාදය කිව්වා. ඇත්තටම ඉන්නේ රජුරුවනේ. එයා දන්නා රජුරුව කියලා. වරප්‍රසාදය කිව්වා. විධායකව තමන්ට ලැබිලා තියෙන බලය කිව්වා. මෙන්න මේ බලය මට අයිති. රාජතාන්ත්‍රිකව තියෙන නීතියක් තමයි මොනතරම් බල සම්පන්න රජෙක් වුණත් වෙනත් රජෙකුට අයිති රාජ්‍යයකට ඇතුළු වුණොත් ඒ ඇතුළු වෙන කෙනාගේ රාජ්‍ය බලය නැති වෙනවා. ඒ රාජ්‍යයේ අයිති කෙනාගේ රාජ්‍ය බලයට නතු වෙන්න ඕනේ. ඒක තමයි රාජතාන්ත්‍රික නීතිය.
ඒ අනුව අලව් රජුරුවන්ගේ බලය තියෙන්නේ එයාගේ රාජ්‍යය ඇතුලේ. හැබැයි ආලවකගේ රාජ්‍යය ඇතුලේ අලව් රජුරවන්ට බලය නැහැ. නිහඬයි. කරන්න දෙයක් නැහැ. ඒක තමයි ක්‍රමය. නිහඬ වුණා. ඊට පස්සේ කිව්වා මට අවසර තියෙනවා ඔබව මරාගෙන කන්න. ඔබව මරාගෙන කන්න. ඒ වෙලාවේ අලව් රජුරුවනේ රජුරු ආලවකට කියනවා මම මරාගෙන මේ වේල ආහාරයට අරගෙන ඔබ කුස පුරවාගෙන සතුටු වෙනවද? මම නොමරා මුළු ජීවිත කාලයම කිසිම කරදරයක් නැතුව කෑම කාලා ජීවත් වෙනවද? ඒ අමුතු ප්‍රශ්නයක්. රාජ්‍ය නායකයෙක්නේ. රාජ්‍ය නායකයන්ට එහෙම මොලේ තියෙනවා. හරි ලස්සන ප්‍රශ්නයක් ඇහුවා. මම මරාගෙන මේ වේල කාලා බඩ පුරවගෙන සතුටු වෙනවද? අදින්මතු හැම වේලක්ම නිදහසේ කාලා ජීවත් වෙනවද? ඇත්තටම අර දෙවෙනි එක හොඳයිනේ. හැමදාම ওই ගහ ඇඩට කවුරුවක්වත් එන්නේ නැහැ නිසා ගොඩක් දවස් වල බඩගින්න ඉන්නේ. ඒ නිසා කියන අදින්මතු හැමදාම කාලා ඉන්නවද? නැත්නම් අද විතරක් කාලා ඉන්නවද? එතකොට මේක ඉතින් අර ආහාර සුරක්ෂිත බවක් තියෙනවා. ආහාර මේ නිෂ්පාදනය කරගන්න එපා. සුරක්ෂිත කරගන්න එපා. අද ගැන විතරක් හිතලා ජීවත් වෙන්න බෑනේ. හෙට අනිද්දා ගැනත් හිතන්න ඕන. අලව් යක්ෂයා කල්පනා කරනවා හොඳ යෝජනාවක්. හොඳ යෝජනාවක්. හැබැයි මිනිස්සෙක් විශ්වාස නැහැ. මිනිස්සු විශ්වාස කරේ නැහැ යකාවත්. ඊට පස්සේ පොරොන්දුවක් ගත්තා. මොකද්ද පොරොන්දුව? අනිවාර්යෙන් ඔබ කියන කාරණය ඉෂ්ට කරන්න ඕන. මතක තියාගන්න. ඉෂ්ටන කළොත් රාජ්‍යයට ඇවිල්ලා මරාගෙන කනවා. ඇවිල්ලා මරා ගන්නවා. මොකද එහෙම බලයක් මට තියෙනවනේ. ඇවිල්ලා මරාගෙන කනවා. රජුරෝ මොකද පොරොන්දු වෙන්නේ? හැමදාම මම මේ ගහ යටට කවුරු හරි එවනවා. බලන්න රජුරෝ තමන්ගේ ජීවිතය ආරක්ෂා කර ගන්නට සෙස්සන්ගේ ජීවිත බිලිදෙන්න අනිත් අයත් එක්ක රාජතාන්ත්‍රිකව කතා කරගන්න හැටි. රාජ්‍ය නායකයෝ දෙන්න ඉන්නේ මුණ ගැහුනේ. රාජ්‍ය නායකයෝ දෙන්න මුණ ගැහිලා කියනවා ඔයාට දැන් මම මරන්න පුළුවන් ඒක ඇත්ත. හැබැයි මං අද නොමැරුවොත් මගේ රටෙන් කෑම එවනවා. කෑම කියන්නේ මිනිස්සු. ඔය කතාව කවුරක්වත් දන්නේ නැහනේ. මේවා සතරකම් මන්ත්‍රණ. රාජතාන්ත්‍රිකව මුණ ගැහිලා කරන කතා. ඒවා අපි දන්නේ නැහැ. කාලයක් යනකොට අහු වෙනවා. එතකොට ගොඩක් කල් ගිහිල්ලා හිමීට මිනිස්සුන්ට මුණ ගැහෙන්නේ මොකද ඒක කියන්නේ නැහනේ එලි කරන්නේ නැහනේ. මේ රාජතාන්ත්‍රිකයෝ දෙන්න අර ගහයටදී ඔහොම කතා වුණා. මම හැමදාම මගේ රටේ මිනිස්සෙක් වෙනවා. එයාගේ ජීවිතේ ඉතුරු වෙන්න ඕනේ. දැන් ජීවිතේ බේරුණා. ආපහු යනවා. අර කැලේට ඇතුල් වුණු සියලු ජනයා බලාගෙන ඉන රජුරු වෙන. රජුරු හරිම වෙහෙසටපත් වෙලා. යොදුන් 3ක් පයින් ඇවිල්ලා මරණ මංචකයකට ගිහිල්ලා සෑහෙන්න බය වෙලා රජුරු වෙන. මුවත් අරගෙන ඉන්නේ. නැත්තම් අර පිරිස අතර ලැජ්ජාවටපත් වෙන. මුවත් කරගහගෙන ඉන්නේ. ඇවිල්ලා ඇහුවා සෙස්සෝ අර වනාන්තරයට ඇතුල් වෙච්ච අය ඇහුවා මහරජතුමනි කරදරයක් වුණාද? පිළිතුරු දුන්නේ නැහැ. ආය යහන්නත් බෑනේ රජුරුවනේ. ගියා. ගිහලා රජගෙදෙට්ටම ගියා. ඉතින් ඒගොල්ලෝ පන්න ප්‍රශ්න අහන්නේ රජුරුවනේ. ඒ නිසා මේ අර දැන් මාධ්‍යයෙන් අහනවා වගේ කතා නොකර යන්නේ. කතා නොකර ගියා. ඔබ බුදුහාමරටත් පෙර ඉඳලා තිබුණා ඕවා. කතා නොකර ගියා. කියන්න බෑනේ දැන් මේ පොරොන්දුව. ඊට පස්සේ ගියා. ගිහිල්ලා එක ආරක්ෂක නිලධාරියෙකුට කිව්වා. රාජ්‍ය ආරක්ෂක නිලධාරියෙක් ඉන්නවා. එයාට විතරක් කිව්වා. මේක බිරිඳටවත් කිව්වේ නැහැ. එයාට කිව්වා මට මෙහෙම ගැටලුවක් වුණාය. මෙහෙම මං givisුමක් අස්සම් කළාය පොරොන්දුවක් වුණාය අහවල් රාජ්‍යයේදී. ඒ නිසා එතන මෙහෙම අනතුරක් තියෙනවා. එක දවසක් හරි වැළකුණොත් මාව මරාගෙන කනවා. මාව පැහැර ගන්නවා. මම මරනවා. එසා නියත වශයෙන්ම හැමදාම කෙනෙක් එතෙන්ට යවන්න ඕන. දේවයන් වහන්සේ කවුද කොහොමද යවන්නේ? එතකොට කියනවා වැරදි කරපු අය හිරේ ඉන්නවනේ. වැරදි කරපු අය හිරේ ඉන්නවනේ.
එයාලගෙන් එක්කෙනා එක එක දවසට යවන්නේ. ඒක කවුරුත් දන්නෙත් නැහැ. හිරගෙදරයි දන්නෙත් නැහැ. හිරගෙදර අයගෙන් අහනවා මේ අද කවුද නිදහස් වෙන්න කැමති? හිරගෙදර ඉන්න හැමෝම කැමති නිදහස් වෙන්නනේ. ඒගොල්ලෝ ඉතින් කවුරුත් කැමති නිදහස් වෙන්න. අනිවාර්යයෙන්ම කවුරු හරි කැමති වෙනවා. හිරගෙදර ඉන්න අය ඒ නිදහස් වෙච්ච එක්කෙනාට උණ දේ දන්නේ නැහනේ. ඒක හිරගෙදරනේ පණිවිඩය යන්නේ නැහනේ. ඒ කාලේ තිබුණ හිරගෙවල් වලට පණිවිඩය යන්නේ නැහැ හොඳේ. ඊට පස්සේ දැන් අහුවාම එක්කෙනෙක් කැමති වෙනවා. කැමති වෙන කෙනා රජගෙදරට එක්කන් ගිහිල්ලා එයා නාවලා එයාට කන්න බොන්න දීලා එයාට කෑමිකකුත් සකස් කරලා දීලා එයාට කියනවා අසවල් වෘක්ෂය යට ඉන්නවා කෙනෙක් දේවතාවෙක් අදෘශ්‍යමාන කෙනෙක් එයාට මේ කෑමක ගෙනහිලා දෙන්න. දැන් අතරම කෑමක අරගෙන යන්නේ මොකුත් දන්නේ නැහැ. කෑමක අරගෙන යනවා. කෑමක අරගෙන ගහ යටට ගියපු ගමන් ආලවකයාව ආහාරයට ගන්නවා. කවුරක්වත් දන්නේ නැහැ. කාලයක් යනකොට හිරගෙදර මිනිස්සු යොර වෙනවා. ඔන්න දැන් හිරගෙදර ඉන්නේ පෙරවැරදි තියන අයනේ. ওই පෙරවැරදි කියන එක එදත් හරි භයානකයි. පෙරවැරදි තියනවා නම් හිරේට දානවා. පෙරවැරදි තියන අයට දඬුවම් හම්බ වෙනවා. ඒ ගැලවෙන්න විදිහක් නැහැ. දැන් එහෙම හිරගෙදර දැන් මෙහෙම මරාගෙන යනකොට ගම්මුන්ට ටික ආරංචි වෙනවා මෙහෙම සිද්ධියක්. දැන් ගම්මු මොකද කරේ? හිරේට යන වැඩ නතර කරා. හැබැයි ඒකත් හොඳ ක්‍රමයක්. හිරේට යන අය හොර රහස එහෙම මැරීගෙන යනකොට මිනිස්සු හිරේට යන්න බය වෙනවා. දැන් හිරේට ගොඩක් සතුටින් යන බව පේනවනේ. ඒක පොඩි නිවාඩු නිකේතනයක් වගේ. හැබැයි අලව් රටේ තිබුණු හිරගෙදර දැන් නිවාඩු නිකේතනයක් නෙමෙයි ඒක කෙලින්ම මරණ මංචකය. ගියානම් ආයි එන්න බෑ. එන දවසේ මරණය. රටවැසියෝ මොකද කරන්නේ? බය වුණා. බය වෙලා කිසිම කෙනෙක් වැරදි කළේ නැහැ. දැන් හිරගෙදර මිනිස්සු නැහැ. ආරක්ෂකයා කියනවා මේ දේවයන් වහන්සේ හිරගෙදර මිනිස්සු නැහැ. ඊට පස්සේ මොකද කළේ? ඊට පස්සේ රජ්ජුරුව සන්තක මුදල් පසුම්බි තැන් වල දාන්න පටන් ගත්තා. රජ්ජුරුව සතු මුදල් පසුම්බි තැන් වල දාන රාජභාණ්ඩාගාරي සල්ලිනේ දානවා. දාලා හොඳට අධීක්ෂණය කරන කවුද වරකම් කරන්නේ කියලා. දැන් මොකද උනේ? රට්ටු බුද්ධිමත් වුණා. හැමදාම රජවරුන්ට එහෙම කරන්න බෑ. මිනිස්සුත් එළඹ සිටි සිහියෙන් ඉන්නවා. මිනිස්සු එළඹ සිටි සිහියෙන් ඉඳලා රජ්ජුරුවන්ගේ මේ ක්‍රමවේදය අල්ලගත්තා. අල්ලගෙන ඒගොල්ලෝ දැනගත්තා මේ රජ්ජුරුවන්ගේ කූටෝපක්‍රමය. මේ මුදල් පසුම්බි අහුල ගත්තොත් හොරෙක් හැරිලා හිරේට දානවා. හිරේට දානවා කියන්නේ මරණ වංචකයට යනවා. ඊට පස්සේ කිසිම කෙනෙක් ගත්තේ නෑ මේ මුදල් පසුම්බි. ගත්තේ නෑ. ඒව තැන් වල තියෙනවා. චරපුරුෂයෝ දාලා ඉන්නවා බලන්ට. හොරෙන් බලන්ට දාලා ඉන්නවා. කවුරක්වත් ගත්තේ නෑ. දැන් කවුරක්වත් නෑ හිරගෙදර හිස් හොරකම් කරන්නේ නෑ කවුරක්වත්. හිරගෙදරට යන වැරදි කරන්නේ නෑ කවුරක්වත්. ඊට පස්සේ වෙන උපක්‍රමයක් කල්පනා කරන වයසක අය. රටේ වයසක අය අල්ලගෙන ඒගොල්ලෝ යවුවා. දැන් වයසක අයත් ඉවර වුණා ටික. ඊට පස්සේ කල්පනා කරා දැන් මොකද කරන්නේ? දැන් බබාලා ඉන්න අම්මලාගෙන් බබාලා උදුර ගන්න දවසකට එක්කෙනයිනේ. බබෙක් උදුර ගන්නවා බබාරන් ගිහිල්ලා දෙන්න දානවා. ගහයට දානවා. ඊට පස්සේ දැන් මෙහෙම යද්දි ඒකත් මිනිස්සු දැනගත්තා. දැනගත්තාම බබාලා ලැබෙන්න ඉන්න මව්වරු නගරෙන් ගියා. දැන් නගරය ඇතුලේ බබාලා ලැබෙන්නේ නැහැ කාටවත්. චූටි බබාලා නැහැ දැන් යකාට ගෙනියන. එක දවසක් එනවා කිසිම කෙනෙක් නැහැ. අලව් රජුරන්ගේ බබා විතරයි බබෙකුට ඉන්නේ. එයාට ඉන්න පුංචි කුමාරයෙක්. එයාට පුංචි කුමාරයෙක් ඉන්නවා. අර ආරක්ෂකයා ඇවිල්ලා කියනවා අද නම් කිසිම කෙනෙක් නැහැ. අන්තිම එක්කෙනා යවුවා හෙටට යවන්න කෙනෙක් නැහැ. දැන් මොකද කරන්නේ? ඊට පස්සේ රජුරෝ බලන්න මේ ඔය තනතුරේ ඉන්න රජුරෝ හරි පුදුමයි. ඒ මිනිස්සු හරි පුදුමයි. ඒ යක්කු හරි පුදුමයි. තීරණය කළා මගේ ජීවිතය ආරක්ෂා කරගන්නට
එක දවසකටනේ ඊළඟ දවසටත් බබෙක් නෑ. එක දවසකට හරි මම ජීවත් වෙන්න ඕනි. ඒ නිසා මගේ ජීවිත සුරක්ෂිත භාවය වෙනුවෙන් මම මගේ පුංචි කුමාරයා දෙනවා. හරියට නම් තිබුණේ කුමාරයා ඉතුරුෙදි මඤ්ඤන්නම් කියන්නනේ. එහෙම නෑ. දරුවෝ බිල්ලට දීලා තමන්ගේ ජීවිතය රැක ගන්නවා. අනිද්දාටත් නෑ බබෙක්. ඒත් එක දවසකට හරි කමන්නේ. තීරණය කළා. අනේ ඒ වෙනකොට මේ පුංචි කුමාරයාගේ අම්මා රජුරන්ගේ බිසව බබා නාවලා සුවඳ සඳුන් ඇඟ ගල්වලා නාවලා පිහලා සඳුන් ඇඟ ගල්වලා ඉතාමත්ම සෙනෙහසින් නෑවුවට පස්සේ බබාට බඩගිනිනේ කිරි පෝපුවා ඉන්න වෙලාව. ඒ වෙලාව කියන්නේ අම්මගේ ආදරේ දෝරේ ගලන වෙලාව. නාවලා ගත්ත බබාට කිරි ටිකක් දෙන එක. ඒ බබත් ලොකු කුසගින්නකින් ඉන්න වෙලාවක් උදුරලා ගත්තා. මේ හලව් රජුරවන්ට ඉන්නවා පරිවාර ස්ත්‍රීන් 500ක්. ඒ මුළු අන්තපුරේ ස්ත්‍රීන්ම කෑ ගැහුවා එක හඬින් චූටි බබා ගන්න එපා කියලා. සියල්ල විරුද්ධ වෙද්දී ඇඬු කඳුලින් කෑ ගහද්දී බබා උදුරලා ගන්නවා. කිරි පොවන අම්මගෙන් බබා උදුරලා ගන්නවා. උදුරලා අරගෙන තීරණය කරනවා හෙට උදේ කෑමට යවන්න. හවස ගන්නවා. උදුරලා ගන්නවා හවස. එදා උදේ ඔබෙත් මගෙත් තථාගත බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියට සමවැදලා ලෝකේ දිහා බලනවා මම කාටද පිහිට විය යුත්තේ කියලා. බුදුරජාණන් වහන්සේගේ මහා කරුණා ගුණයට එදා මුණ ගැහෙන්නේ මේ කිරි කැටි දරුවා. අර අම්මගෙන් උදුරගත්ත දරුවා. එයාට සකදාගාමි මාර්ගයට එන්න තරම් පින් තියෙනවා. මේ පුතා මරන්න තීරණය කරන ආලවකටත් මාර්ගඵල අධිගමයටපත් වෙන්න තරම් පින් තියෙනවා. මේ දෙන්නටම පින් තියෙනවා. එහෙමනම් සබ්බ පාපස්ස අකරණං සියලු පවින් වළක්වන්න ඕන. කුසලස්ස උපසම්පදා කුසලේහි පිහිටවන්න ඕන. සචිත්ත පරියෝදපණං මේ දරුණු කෙලෙස් වලින් පිරුණු හිත් සනසන්න ඕන. ඒතම් බුද්ධාන ශාසනං. ඒකයි බුදුහාමුදුරන්ගේ කාර්ය. බුද්ධ කෘත්‍ය. එසා බුදුහාමුදුරෝ හෙට උදේ සිද්ධ වෙන විනාශය අද දැකලා පූර්ව සැලසුමක් සහිතව ආලවක යක්ෂයා මුණ ගැහෙන්න යන්න තීරණය කළා. ඊටාම ධාමරික යක්ෂයෙක් ආයුධ සන්නද්ධව ඉන්න යක්ෂයෙක් යක්ෂ ගෝත්‍රයේ නායකයෙක් මහා දැවැන්ත පෞරුෂයක් තිබුණු යක්ෂ රාජයෙක් නිරායුධ බුදුහාමුදුරුවෝ ආනන්ද හාමුදුරුවන්ටද මතක් නොකර හුදකලාව තනියෙන් වඩිනවා. එතෙන්ට එක්කන් යන්න බෑ ආනන්ද හාමුදුරුවත්. බුදුහාමුදුරුවෝ හැර වෙන කිසිම කෙනෙකුට එතෙන්ට යන්න බෑ. බුද්ධ බලය හැර සෙසු සියලු බලයන් යටයි. කවුරක්වත් එක්කන් ගියේ නැතේ නිසා තනියෙන් වැඩියා. තනියෙන් වඩින බුදුරජාණන් වහන්සේ දැන් ඔය කියන වෘක්ෂයට ආසන්නයේ තමයි මෙයාගේ භවන තියෙන්නේ. ඔය ගහට ආසන්න තැනක මෙයාගේ භවන තියෙන. ඒක විශාල මන්දිරයක්. වටේට බැම්මක් බැඳලා තියෙනවා. කිසිම කෙනෙකුට ඇතුල් වෙන්න බෑ. මන්දිරේ මහල් ගාණක් ලොකුයි. ප්‍රධාන වාහල් කඩක් තියෙන. එතන ඉන්නවා ගද්‍රබ කියලා මුරකරේ. සිකියුරිටි එකකුත් තියෙනවා. මුරකාරයෙක් ඉන්නවා. ඒ මුරකාරයාගෙන් අවසර නැතුව ඇතුල් වෙන්න බෑ කාටවත්. උඩින් යන කුරුල්ලන්ට විතරයි මේ ගේ දකින්න පුළුවන්. ඒ තරම් බල සම්පන්නයි. මේ රජ්ජුරුවන්ගේ භවන. බුදුහාමුදුරුවෝ එතෙන්ට වඩිනවා. වැඩම වනකොටම මුරකාරය බුදුහාමුදුරුවෝ අඳුරනවා. ඊට පස්සේ ස්වාමීනි තනියම මේ වගේ තැනකට ඇයි තනියම වැඩි? බුද්ධ රත්නේ ගුණ දන්නේ නැති යක්ෂයෙක් මේ ඇතුලේ ඉන්නේ. ධම්ම රත්නේ ගුණ දන්නේ නැති යක්ෂයෙක්. සංඝ රත්නේ ගුණ දන්නේ නැති යක්ෂයෙක්. අම්මා අප්පච්චිගේ ගුණ දන්නේ නැති යක්ෂයෙක්. භාර්යාවගේ ගුණ දන්නේ නැති, දරුවන්ගේ ගුණ දන්නේ නැති
කිසිවක් නොදන්නා ඊටාම පහත් ගතිය ඇති යක්ෂයෙක් මෙතන ඉන්නේ ස්වාමීනි. ඔබ වහන්සේ වගේ උත්තමයෙක් මේ වගේ තැනකට වඩින්නේ ඇයි? දොරටුපාල බුදුහාඳුරගෙන් අහනවා ස්වාමීනි ආපහු වඩින්න. එයා බුදුහාමුදුරට ආපහු වඩින්න කියනවා. එයා හොඳයි. එයා දන්නවා මේ යක්ෂයාගේ ගති. මොකද දරුවා මරනවා තමන් වෙනුවෙන්. බුදුගුණ දන්නේ නැහැ. ඒ වෙලාවේ බුදුහාමුදුරුව මතක් කරනවා ඔව් ඒ හැමදේම මම දන්නවා. ඒ හැමදේම මම දන්නවා. ඔබ කැමතිනම් මම කැමති එක රාත්‍රියක් මේ භවනේ විවේක ගන්න. ඔබ කැමතිනම් මම කැමති. බුදුහාමුදුරුවෝ කියන්නේ මම කැමති. අරයගෙන් අහන ඔබ කැමතිද? එයා තුන් සැරයක් කියන මං කැමති නැහැ කියලා. තුන් සැරයක් බෑ කිව්වා දොර ඇරලා දෙන්න. එයා දොර ඇරින් නැත්නම් යන්න බෑනේ. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ තුන්වෙනි වතාවටත් එහෙම ඇහුවාම ඔබ කැමතිනම් මම ඇතුළට වඩින්න කැමති කියලා මේ මුරකරුවා බුදුහාන්ට කියනවා ස්වාමීනි මම මෙතන මුරකරුවානේ මෙතනින් ඇතුළට ඔබ වහන්සේට යන්න දෙන්න බෑ. ඔබ වහන්සේ මෙතනින් ඇතුළට වැඩියොත් අනිවාර්යයෙන්ම මේ කිසිම ගුණධර්මයක් නැති යක්ෂයා මාව මරනවා. ඒක මගේ ආරක්ෂාවට හොඳ නැහැ. ස්වාමීනි අවසර දෙනවා නම් මම අලව් යකාගෙන් අහන්න ඕන. යක්ෂයාගෙන් අහන්න ඕන. රජුරගෙන් අහන්න ඕන. බුදුහාමුදුරුවෝ මතක් කළා කමන්නේ අහන්න. එයා ඒ වෙනකොට රැස්වීමක හිටියේ. යක්ෂයන්ගේ සමුළුවක්. ඒගොල්ලන්ටත් එහෙම සමුළු තියෙනවා. ඒ සමුළු වල ගන්න ඔය වගේ තීරණ තමයි. සමුළුවක් තියෙන. ඒ සමුළුවට මෙයා ගිහිල්ලා දැන් දොරටුපාල යනවා ඒ සමුළුව තියෙන තැනට අවසර ගන්න. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ බලය නිසා මුරකරුවා එතනින් ඉවත් වෙනකොටම දොර විවෘත වෙනවා. බුදුහාඳ ඒව ප්‍රශ්න නෙවෙයිනේ. බුද්ධ බලයෙන් බුදුහාඳුර ඇතුළට වඩිනවා. වැඩමවල බැලුවා හොඳම තැන මංගල සම්මත තැන කොතනද මේ භවණී කියලා. ඒ අනුව සුහද සාකච්ඡා කරන මංගල සම්මත තැන හොයාගත්තාම ඒක තමයි රජ්ජුරු විවේකීව ඉන්න ස්ථානය. එතන ලස්සනට හදලා සරසලා තියෙනවා. ඊටාත්ම උසස් ගණේ පුටුවක් තියෙන. බුදුහාඳුරෝගේ වැඩ හිටියා. බුදුහාඳුරෝ එතන ගිහිලා වාඩි වුණා. දැන් අරය ගිහිල්ලා බුදුහාමුදුරෝ වැඩලා ඉන්න බව කිව්වා. හරි කේන්ති. පුපුරන කේන්ති. ඇයි බුදුහාමුදුරෝ මගේ ගාවට ආවේ? එයා කියන්නේ මම බුදුහාමුදුරෝ විනාශ කරනවා. කෑ ගැහුවා. එතකොට ඔය සාතාගිරයි හේමවතයි කියන දෙදෙනාත් මොන ගැහෙනවා. ඒ දෙන්නත් කිව්වා බුදුහාමුදුරෝ වැඩලා ඉන්න අද ලොකු පිනක් යන්නකෝ කියලා. ඒකටත් කේන්ති ගියා. තරහිනේ බුදුහාමුදුරන්ට. මේ මිනිමස් කන යකා බුදුහාන්ට කැමති වෙන්නේ නැහනේ. පින් කර ගන්න පුළුවන් දවසක් කිව්වම ඒකට කේන්ති ගිහිල්ලා දැන් ඉනෝ. ඇවිල්ලා බලනකොට බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා විතරක් නෙමෙයි. ඒ භවනේ හිටිය යක්ෂ ගෝත්‍රික කාන්තාවන්ට බණ කියනවා. ගොඩාක් කේන්ති ගියා. කේන්ති ගිහිල්ලා දැන් මේ හවස කේන්ති ගිහිල්ලා බුදුහාමුදුරන්ට දඬුවම් දෙන්න ආකාර 10කින් බුදුහාන්ට දඬුවම් දෙන්න මහන්සි වුණා. මහා හුළඟම අවනවා, කළුවරම අවනවා, විවිධ දේවල් කරනවා. අන්තිමට යක්ෂයා සතුව තියෙන ප්‍රබල ආයුධ වලින් බුදුහාන්ට පහර දෙනවා. පාන්දර වෙනවා සියල්ලම අසාර්ථක වෙනවා. එළිය වැටෙනකොට සියල්ල අසාර්ථකයි. දැන් යක්ෂයා කල්පනා කරනවා මේ එකකින්වත් හරියන්නේ නැහැ. දැන් ඉතින් රෑ 5 වෙනට කිට්ටුයි මෙයාටත් නිදිමත මහන්සි ඇතිනේ. තවත් ටිකක් මහන්සිමත් කරලා බලමු. ඔක්කොම අසාර්ථක වුණානේ. ඒ සියල්ල විස්තර කරන්න වෙලාව මදි නිසා මම දැන් ඒ ආකාර 10 විස්තර කරන්නේ නැහැ. තීරණය කළා මහන්සි කරවන්න. කොහොමද මහන්සි කරවන්නේ? ඇවිද්දවන්න ඕන. එයි දැන් ඉතින් පාන්දර 2-3 වෙලානේ. ඇහැරලා ඉන්නේ. ඒ නිසා නින්දක් නැහැනේ බුදුහාමුදුරන්ටත්. මහන්සි කෙරෙවුවා නම් හරි. මෙයා ටිකක් දරුණු කෙනෙක් නෙමෙයිනේ සිව්මැලිනේ. බුදුහාමුදුරෝ ඒ නිසා මහන්සි කෙරෙවුවොත් හරි. තීරණය කළා. සැරට කිව්වා. බුදුහාමුදුර කිව්වා වහා එළියට ඵල. නිග්ගම සමනාති. එළියට ඵල ශ්‍රමණය.
දරුණු විදිහට කිව්වා. බුදුහාමුදුරෝ යක්ෂයාට ඊ타ත්ම සෞම්‍යව පිළිතුරක් දෙනවා. සාදා උසෝති භගවා නික්කමි. හොඳයි. මං එළියට යන්න. බුදුහාමුදුරෝ එළියටනේ වඩින්න කිව්වේ. එළියට වැඩියා. මිදුලට වැඩියා. බුදුහාමුදුරන්ට කිව්වේ නෑනේ දෙවුරම් මෙහෙරට වඩින්න කියලා. බුදුහාමුදුරන්ට කිව්වේ එළියට ඵල. ගෙන් එළියටනේ. උනස මිදුලේ ගිහිල්ලා නතර වෙනවා. මිදුලේ ගිහිල්ලා නතර වුණාම මිදුලට ගිහිල්ලා කියනවා පවිස සමනාති ඵලගෙට ආයි බුදුහාමුදුරෝ සාදාඋසෝති භගවා පාවිසි. ආපහුගෙට වැඩියා. අර පුටුවේ වාඩිනව ගිහිල්ලා. ඒකේ වාඩිනවට තරහයි. ආයි වාඩි වෙනවා බුදුහාමුදුරෝ. නිහඬයි. ဒ ුතියම්පිකෝ ආලවකෝ යක්කෝ භගවන්. දෙවෙනියටත් ආලවක යක්ෂයා බුදුහාමුදුරෝ ගාවට ගිහිල්ලා කියනවා නික්ඛම සමනාති ඵලෙලියට. බුදුහාමුදුරෝ ආයෙ මිදුලට වඩිනවා. ආයෙ ගිහිල්ලා කියන පවිස සමනාති ඵලගෙට. ආයෙ බුදුහාමුදුරෝ ගෙට වඩිනවා. තුන්වෙනි වතාවත් ළඟට ගිහිල්ලා කියන තතියම්පිකෝ ආලවකෝ යක්කෝ. තුන්වෙනි වතාවත් පුටුව ගාවට ගිහිල්ලා කියන ඵලෙලියට ආයෙසරයක් පවිස. තුන්වෙනි වතාවත් එළියට වැඩියා. ආයෙ ගෙට එළියුවා. දැන් තුන් සැරයක් වැඩියානේ. දැන් බුදුහාමුදුරුවෝ තුන්වෙනි වතාවේ ඇතුළට වැඩමවලා පුටුවේ වාඩි වෙලා ඉන්නවා. චතුත්තම්පි කෝ ආලවකෝ යක්කෝ භගවන්තං ඒතදවෝච නික්ඛම සමනාති. හතරවෙනි වතාව පුටුව ගාවට ගිහිල්ලා කිව්වා ඵල එළියට. දැන් හතරයි. තුනක් ඇහුවනේ කියන දේ. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ මතක් කරනවා ආයේ එළියට වඩින්නේ නැත. යන්තේ කරණීයං තං කරෝ හීතිති. ආයේ එළියට වඩින්නේ කරන්න පුළුවන් යමක් තියෙනවා නම් කරමුකෝ බලන්න. ආයේ බෑ. ඊට පස්සේ කියනවා මං දඬුවම් දෙනවා. මොනවද දඬුවම්? මං ශ්‍රමණයා අල්ලලා මේ ගංගාවෙන් එහා පැත්තට වීසි කරනවා. පාදේසුවා ගහෙත්වා පාර ගංගායන් කිපිස්සාමි. කකුලෙන් අල්ල වීසි කරනවා. හදයන් වාතේ පාලිස්සාමි. හදවත පලනවා. ශ්‍රමණේ මං උඹේ හදවත පලනවා. කකුලෙන් අල්ලලා ගඟෙන් එහා පැත්තට වීසි කරනවා. බුදුහාමර මතක් කරනවා මට එහෙම කරන්න පුළුවන් කෙනෙක් දෙවියන් අතරවත්, බ්‍රහ්මයන් අතරවත්, මිනිස්සු අතරවත්, අමනුෂ්‍ය අතරවත් නැහැ. කමන්නේ ඉතින් පුළුවන් නම් එහෙම කරමු. බුදුහාමර හරිය නිහඬව කියනවා සදේවකේ ලෝකේ සමාරකේ සස්සමන බ්‍රාහ්මනියා ඔය කාගේවත් අතර නැහැ. උන්වහන්සේ කලබල නැහැ බෑනේ. එයා කියනවා පුළුවන් කියලා. ඊට පස්සේ කියනවා හැබැයි මේ ඔක්කොම කරන්නේ මං අහන ප්‍රශ්නට උත්තර දුන්නේ නැත්තම්. මම ප්‍රශ්න ටිකක් අහනවා. ඒකට උත්තර දෙන්න ඕනි. උත්තර දෙන්න බැරි වුණොත් කකුල් දෙකෙන් අල්ලලා ගඟෙන් එතරට වීසි කරනවා. හදවත පලාගෙන කනවා. මේක දරුණු කතාවක්. අපේ සිංහල වහරේ තියෙන මේක ඊට වඩා වෙනස් විදිහටනේ. හදවත පලාගෙන කනවා. බුදුහාමර නිහඬයි. උන්වහන්සේ කලබල වෙන්නේ නැහැ. උන්වහන්සේ දන්නවනේ බෑ කියන්නේ. කෑ ගැහුවට ප්‍රශ්න අහනවා. මොනවද දන්නවද මේ ප්‍රශ්න? පෙර බුදුරජාණන් වහන්සේ කෙනෙකුගෙන් ඒ පරම්පරාවේ මේ ආලවකගේ තාත්තගේ පරම්පරාවෙන් අහගත්ත ප්‍රශ්න සහ උත්තර ටිකක් තිබුණා. ඕ ටික ආලවකටත් කියලා දුන්නා. ආලවකගේ අවාසනාව උත්තර ටික මතක නැහැ, ප්‍රශ්න ටික මතකයි. හරියට අපිට විභාගයට හම්බ වෙන ප්‍රශ්න පත්‍රය වගේ. ප්‍රශ්න පත්‍රය අතේ තියෙනවා. උත්තර පත්‍රේ නැහැනේ. ප්‍රශ්න පත්‍රය අතට ආවම උත්තර පත්‍රේ හිතට එන්න ඕනේ. අපේ දුවල පුතාලගේ උත්තර පත්‍රේ හිතට එන්නේ නැහැනේ. විභාග පෙළෙනවා. අපි හැමදාම දුවල පුතාලට කියන්නේ ඕගොල්ලෝ බය වෙන්න එපා. ප්‍රශ්න පත්‍රේ ගෙනියන්නකෝ. මේ උත්තර පත්‍රේ ගෙනියන්නකෝ යනකොට විභාගෙට. උත්තර පත්‍රේ ගෙනියන්න. ඔයාලා ගාව තියෙන උත්තර පත්‍රයට ප්‍රශ්න පත්‍රයක් දෙනවා. ඒ අහන එක මෙහෙන් කියලා එන්න. ලේසි.
මේගොල්ලෝ ගෙනියන්නේ නැහැ උත්තර පත්‍රයක්. ඒක හදාගන්නේ. ඒක හදා ගන්න ඕනේ. එහෙම නැත්තම් බෑ. ආලවක ගාවත් ප්‍රශ්න පත්‍රය තියෙනවා. උත්තර පත්‍රේ නෑ. වැඩක් නෑනේ. ඊට පස්සේ ආලවක දැන් මේක ඇහුව ගොඩ අයගෙන් විවිධ අයගෙන් අහලා තිබුණේ. හැමෝටම බෑ. කාටවත් බෑ. විවිධ ආගමික නායකයන්ගෙන් ඇහුවා. හැමෝම ආලවක ඉස්සරහා ලැජ්ජාවටපත් වෙලා, සීමුර්ජාවටපත් වෙලා, බිය අරගෙන තැතිගෙන රෝමෝජ්ජමනේ වෙලා බය වෙලා ගියා. ඇයි බෑ උත්තර දෙන්න? දැන් මෙයා හිතුවා බුදුහාන්ටත් බෑ. එහෙමනම් ඉතින් මගේ වැඩේ හරිනේ බය වෙලා යනවනේ. මං අහනවා මේ ප්‍රශ්න ටික. එහෙම හිතලා බුදුහාන්ට කිව්වා අහන්න. ඊට පස්සේ ආලවක අහනවා. කිං සූද විත්තං පුරිසස්ස සෙට්ටං කිං සුචින්නෝ සුඛමාව හාති කිං සුහාවේ සාද්ධු තරං රසානං කතං ජීවින් ජීවිතමාහු සෙට්ටං ති කිං සුද විත්තං පුරිසස්ස සෙට්ටං මේ මනුස්ස ලෝකයේ මෙලව වාසය කරන මිනිස්සුන්ට තියෙන ශ්‍රේෂ්ඨතම උතුම් වස්තුව කුමක්ද? සැරට අහන්න නැති මේක. යකානේ කේන්තියෙන් අහන්නේ. කිං සෝද විත්තං පුරිසස්ස සෙට්ටං. කියමු බලන්න. දැන් බෑ කියලා හිතන් ඉන්නේ. 2. කිංසු සුචින්නෝ සුඛමාවහාති. මෙලෝ වාසය කරන මිනිස්සුන්ට මොනවා පුරුදු කරොත්ද සැප ලැබෙන්නේ? කියමු බලන්න. 3. කිංසු හවේ සාදු තරං රසානං. කුමන දෙයක්ද මේ ලෝකේ වාසය කරන මිනිස්සුන්ට මොනවද ඊටාම රසවත්? මොනවද ඊටාම රසවත්? කියමු බලන්න. 4. කතං ජීවින් ජීවිතමාහු සෙට්ටං. කොහොම ජීවත් වුණොත්ද ජීවිතයක් ශ්‍රේෂ්ඨ වෙන්නේ? මේවට උත්තර කාටවත් දෙන්න බැරි වෙලා දැන් තියෙන්නේ. ඒ හැමෝම ලොඹු දැහැගත්තා. රෝමෝජ්ජමනේ වුණා, අනිත් අයගෙන් ඇහුවම බය වුණා. බුදුහාමුදුරුවෝ නිහඬව ප්‍රශ්න 4 අහගෙන හිටියා. අහගෙන ඉඳලා ආලවකට බුදුහාමුදුරුවෝ හරීම සෞම්‍ය විදිහට කියනවා සද්ධීද විත්තං පුරිසස්ස සෙට්ටං ධම්මෝ සුචින්නෝ සුඛමාව හාති සච්ඡං හාවේ සාද්ධු තරං රසානං පඤ්ඤා ජීවින් ජීවිතමාහු සෙට්ටං ති. යක්ෂයා විස්මයටපත් වෙනවා. එයා සිහි නෙනදු පැතූ දෙයක් නෙමෙයි මේ වෙන්නේ. බුදුහාඳුරන්ගෙන් මේ දරුණු විදිහට ප්‍රශ්න ටිකක් ඇහුවම උන්වහන්සේ හරි පුදුම විදිහට උත්තර ටිකක් දෙනවා. මතක තියාගන්න ඕනි මේ යක්ෂයාද මාර්ගඵල අධිගමයටපත් වෙන්න තරම් සසර පින් කරපු කෙනෙක්. මේ වර්තමාන භවයේ තමයි මෙයාගේ මේ තරම් දඩබ්බර ධාමරික. හැබැයි සසර පින් පුහුණු කරලා පුරුදු කරලා තියෙන කෙනෙක්. එහෙම කෙනෙක්. ඒ නිසා යමක් පැහැදිලි කරාම අවබෝධ කරගන්න තරම් සැඟවුණු තියුණු නුවණක් තියෙන කෙනෙක්.
එහෙම කෙනෙක් යමක් කිව්වම තේරෙනවා. එනිසා මේ වචන ටික ඇහෙනකොටම බය වෙන්න කියලානේ ප්‍රශ්න ඇහුවේ. වෙවුලන්ට කියලානේ ප්‍රශ්න ඇහුවේ. රෝමෝද්ගමණය වෙන්න කියලානේ ප්‍රශ්න ඇහුවේ. බැලු බැලු පස දුවන්ට කියලානේ ප්‍රශ්න ඇහුවේ. ප්‍රශ්න ටිකට උත්තර දෙනකොට ඒ ටික උනේ එයාට. දැන් එයාගේ රෝමෝද්ගමණය වෙලා. දැන් එයා තැතිගෙන. දැන් එයා වෙවුලනවා. දැන් එයා වටපිට බලනවා. එයි මේ මොකද්ද වෙන්නේ? ශ්‍රමණ බවත් ගෞතමයාණන් වහන්සේ අසන ලද ප්‍රශ්නවලට පිළිතුරු දෙන හැටි හරි පුදුමයි. විස්මය ජනකයි. ආශ්චර්යමත්. බුදුහාමුදුරුව මතක් කරනවා සද්දීද විත්තං පුරිසස්ස සෙට්ටං. මේ මනුස්ස ලෝකේ වාසය කරන මිනිස්සුන්ට ශ්‍රේෂ්ඨතම වස්තුව, උත්තරීතරම වස්තුව ආලවක ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව උතුම් වස්තුව. බුදුහාඳුරු තව තැනකදී දේශනා කරන සද්ධා ධන, ශ්‍රද්ධාව ධනයක්. සප්තාර්ය ධන දේශනා කරනකොට ශ්‍රද්ධාව ධනයක්. යක්ෂයාගේ බල බිඳෙනවා. බුදුහාඳුරු පිළිතුරු දෙනවා. ධම්මෝ සුචින්නෝ සුඛමාවහාති. මොනව පුරුදු කරොත්ද සැප ලැබෙන්නේ? බය වෙයි කියලානේ හිතුවේ. බුදුහාඳුරු දේශනා කරනවා ධම්මෝ සුචින්නෝ සුඛමාවහාති. සැප ලැබෙන්නේ කුසල් දහම් දියුණු කළොත්. දස කුසල් වැඩුවොත්. එහෙම කළොත් ඊළඟට සච්ඡං හවේ සාධුතරන් රසානං. ඇහුවනේ කිංසූ හවේ සාධුතරන් රසානං. මොනවද මේ ලෝකේ තියෙන උතුම්ම රස මොකද්ද? බුදුහාඳුර දේශනා කරනවා සත්‍ය වචන කතා කිරීම තමයි ලෝකයේ තියෙන උතුම්ම උතුම්ම රස. සත්‍ය රසය, සත්‍ය රසය. ඊළඟට ඇහුවනේ කතං ජීවින් ජීවිත මාහු සෙට්ටං. කොහොම ජීවත් වුණොත්ද උතුම් ජීවිතයක් ලැබෙන්නේ කියලා. කෙසේ ජීවත් වීමෙන්ද කියලා. බුදුහාඳුරෝ දේශනා කරනවා පඤ්ඤා ජීවින් ජීවිතමාහු සෙට්ටං. ආලවක ප්‍රඥාවෙන් නුවණින් ජීවත් වුණොත් තමයි ජීවිතේ ශ්‍රේෂ්ඨ. එහෙම මතක් කළා. දැන් යක්ෂයාගේ කෙමෙන් බල බිඳෙනවා. ඒ ධාමරික යක්ෂයා දැන් ටික තැම්පත් මිනිසෙක් බවට පත් වෙනවා. තැම්පත් කෙනෙක් බවට පත් වෙනවා. මනුෂ්‍ය ගති පිහිටන්ට පටන් ගන්නවා. ප්‍රශ්න ඔක්කොම අහනවා 12ක්. ප්‍රශ්න 12ක් අහනවා. ප්‍රශ්න 12ටම බුදුහාඳුරු පිළිතුරු දෙනවා. මේ ප්‍රශ්න 12ටම පිළිතුරු පිළිවෙලකට බුදුහාමුදුරු අහනාන විදියට දීගෙන යනවා. ඊට පස්සේ අහනවා ඊළඟට කතං සුතරති යෝගං කතං සුතරති අන්නවං කතං සුදුක්ඛං අච්චේති කතං සු පරිසුඤ්ජති. එමෙව්වා. බුදුහාමුදුරුවෝ පෙරසේ උත්තරයක් දෙනවා. සද්ධාය තරති යෝගං අප්පමාදේන අන්නවං විරියේන දුක්ඛං අච්චේති පඤ්ඤාය පරිසුඤ්ජති. ඒ ප්‍රශ්න ටිකටත් උත්තර දෙනවා. යක්ෂයා අහනවා කතංසු තරති ඕගං. මොකද්ද මේ සැඩපහර ඕගය? බුදුහාමුදුරු
සද්ධායතරති යෝගං. මේ සැඩපහර ජය ගන්න තියෙන ශ්‍රද්ධාවෙන්. ශ්‍රද්ධාව දිනු කරන්න. කතංසු තරති අන්නවං. මේ සාගරය තරණය කරන්නේ කොහොමද? සංසාර සාගරය. බුදුහාඳුරෝ දේශනා කරනවා අප්පමාදේන අන්නවං. ආලවක ඒක තරණය කරන්න තියෙන්නේ අප්‍රමාදීව කුසල් කිරීමෙන්. පමාන වී කුසල් කරන්න. එතකොට පුළුවන්. කතංසු දුක්ඛං අච්චේති. මේ දුක් නැති කරන්නේ කොහොමද? බුදුහාඳුරෝ දේශනා කරනවා විරියේන දුක්ඛං අච්චේති. උත්සාහ කරන්න ඕන. වීරිය වඩන්න ඕන. එතකොට පුළුවන්. එතකොට පුළුවන්. ඊළඟට කතංසු පරිසුජ්ජති. කොහොමද කෙනෙක් පිරිසිදු වෙන්නේ? කෙනෙක් පිරිසිදු භාවයටපත් වෙන්නේ කොහොමද? අපේ බුදුහාඳුරෝ පඤ්ඤාය පරිසුජ්ජති. ප්‍රඥාව දිනු කරාම කෙනෙකුට පිරිසිදු වෙන්න පුළුවන්. බුදුහාමුදුරන්ට මේ යක්ෂයා දරුණු විදියට අහන ප්‍රශ්න වලට උත්තර දෙන්නේ උන්වහන්සේ හරි සෞම්‍ය විදියට. මේ දෙන්න හරි පුදුමයි. හරියට නාලාගිරි දමනේ වගේ. මතකනේ නාලාගිරි දමනේ ඇත්තා අර පැත්තෙන් එන හැටි. ඇත්තා ඒ පැත්තෙන් එන්නේ තැබූ පය දුහවිලි නංවා. බිම අඩිය තියෙනකොට දූවිලි නගින උඩට ඒ තරම් හයියෙන් බිම අඩිය තියෙන පය ගැටෙනකොට පොළව ගැලවිලා යනවා. ඒ පැත්තෙන් එනකොට ඊට පස්සේ ඇස් කොහමද යවට වගේ රතු පාටයි. ඇස් රතු පාටයි. වාලදිය කෙලින් ඉඳුවා. වලිගය ඉද්ද ගැහුවා වගේ කෙලින් කරගෙන මේ චද්දන්ත ඇතා ඉන්නේ බුදුහාඳුරු මරන්ට. තැබූ පය පොළොව ගැලවෙන්න කකුල තියන්නේ. එහා පැත්තෙන් තබන පය මිහිකත සනසවා. මේ මහී කාන්තා මහ පොළොව සනසවා අඩිය තියෙන බවවත් දැනෙන්නේ. බුදුහාඳුරෝ උන්වහන්සේගේ සිරිපතුල පොළවේ තිබ්බා කියලා පොළොවට දැනෙන්නේවත් නැහැ. ඇස් දෙක මානෙල් මල් පෙති වගේ. ඔන්න තරම් ප්‍රසන්නයිද? එහෙමයි බුදුහාඳුරෝ වැඩි. අර පැත්තෙන් අර එහෙම එනවා. හරියට ආලවකත් ඒ වගේ. බුදුහාමුදුරුවෝ ගාව ආලවක ඉන්නේ අර චද්දන්ත ඇතා වගේ. දරුණුයි. බුදුහාමුදුරුවෝ හරි නිහඬව ඉන්න. උන්වහන්සේට කලබල වෙන්න දෙයක් නැහැ. දැන් මෙහෙම ප්‍රශ්න ටික අහනවා. බුදුහාමුදුරුවෝ පිළිතුරු ටික දීගෙන යනවා. මෙහෙම වෙනකොට දැන් එළිය වැටීගෙන එනවා. දැන් එළිය වැටීගෙන එනකොට තව වැඩක් වෙනවනේ. අර අම්මගෙන් උදුරගත්ත චූටි බබ පැටියෙක් ඉන්නවනේ. හවස කිරිබිබීන උදුරගත්ත දරුවා. ඒ අලව් රජුරන්ගේ පුතා. අලව් රජුරන්ගේ පුතා දැන් උදේ කෑමට මෙයාට ගේන්න ඕන. මෙයාට ගෙනලා දෙන්න ඕනනේ. එතකොට ඒගොල්ලන්ට ආරංචි වෙනවා අර ගහක් කිට්ටුවට එනකොට හරි වෙනසක්. එදා හරි වෙනසක්. ඊට පස්සේ දොරටු පාලකින් අහනවා මොකද මේ? එතකොට කියනවා බුදුහාමුදුරුවෝ වැඩියනේ. අර මේ දරුවා අරගෙන ඉන්නේ චරපුරුෂයෝ. ආලවකට දෙන්න ගේන්නේ උදේ පාන්දර ගේනවා. දරුවා අරගෙන එනකොට පරිසරය වෙනස්. ඇයි කියලා අහම බුදුහාමුදුරුවෝ වැඩි. ඇත්තරම චරපුරුෂයෝ වෙනදා ඉන්නේ හරි බයෙන්. යකෙක් ගාවට ඉන්නේ මිනිමස් කන. බබා එපා කියලා කිව්වොත් ඒගොල්ලෝ කනවනේ. එදා හරිම සතුටින් බුදුහාමුදුරුවෝ ඉන්නවනම් බය නැහැ. හරිම සතුටින් මේගොල්ලෝ භවනට යනවා. ඇතුළට යනකොට හිතා ගන්න බැරි සිද්ධියක්. බබ පැටි අරගෙන යනවා. යනකොට හිතා ගන්න බැරි සිද්ධියක්. දොහොත් මුදුන් නගා බුදුහාමුදුරන්ට වැඳගෙන ඉන්නවා අලව් යකා. හරි පුදුමයි. කවදාකවත් දැක්කේ නැති සිද්ධියක්. වැඳගෙන ඉන්නවා. හරි පුදුමයි. බුදුහාමුදුරන්ගෙන් බණ අහලා මෙයා සෝවාන් වුණා. සෝවාන් වෙලා දැන් ඉන්නේ. ඒ අස්සේ හිත කකියන දැන් එළිය වැටිගෙන එනවා. මගේ කෑම එක දැන් ගේනවා. මට මිනිස්සෙක් ගේනවා. අද ගේන බබා කාගේද කියලා දන්නේ නැහැ. මට දැන් බබ පැටියෙක් ගේනවා කන්ට. දැන් එයා ගෙනල්ලා දුන්නොත් වත්
හිත ගැහි ඉන්නවා දැන් මේ සිද්ධියත් එක්ක. සෝවාන් වෙලානේ දැන්. චරපුරුෂය ඇවිල්ලා අලව් යක්ෂයාට කතා කරලා කියනවා සුපුරුදු පරිදි ඔබට නරබිල්ල ගෙනාවය මේ චූටි බබා කිරි කැටි බබා ආහාරයට ගන්න කියලා. කල හැකි කිසිම දෙයක් නැහැ. වන්දනා කරපු දෝත දික් කළා බබා ගත්තා. වෙනදා නම් මොන තරම් මාංශ ලෝභයෙන්ද ගන්නෙ ආසාවෙන්ද ගන්නෙ. එදා හද කකින වේදනාවෙන් චූටි බබා අතට ගත්තා. අතට අරගෙන බුදුහාමුදුරන්ට මතක් කරන ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මම අදින් මතු කවදාකවත් ප්‍රාණඝාතයක් කරන්නේ නැහැ. මම පොරොන්දු වෙනවා. අදින් මතු මං එහෙම කරන්නේ. ස්වාමීනි මේ බබා මට මරාගෙන කන්ට හම්බෙච්ච බබෙක්. මේ බබා මං ඔබ වහන්සේට පූජා කරනවා. අර ක්‍රූර ගති ඇති අලව් යකු වෙනදා ලේ පෙරාගෙන රහ කර කර කන ඒ චූටි බබා අද මොකද කරන්නේ? තමන්ගේ දෝතින් බුදුහාමුදුර පූජා කරා. බුදුහාමුදුර මේ බබා ගන්නවා. බුදුහාමුදුර අරගෙන චරපුරුෂයන්ට දෙනවා. මේ බබාට අද අබේදානෙ හම්බ වෙනවා. මේ බබාට ගොඩක් පින් තියෙනවා. මේ බබා අරන් ගිහිල්ලා හොඳට ලොකු මහත් කළා. ආයි මට දෙන්න. බබා ආයිති මට. අතින් අතට බබා යනවා. චරපුරුෂයන්ගේ අතින් අලව් යකුට. අලව් යකුගේ අතින් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී හස්තයට. බුදුහාමුදුරන්ගේ අතින් නැවත චරපුරුෂයන්ට. චරපුරුෂයන්ගේ අතින් බබාගේ අම්මට. මේ බබා යනවා. අතින් අතට ගිය නිසා චූටි බබාට කිව්වා හත්හාල්හක කුමාරයා කියලා. එයා පස්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ධර්ම ශ්‍රවණය කරලා මාර්ගඵල ලබා ගත්ත ඊ타ත්ම විශිෂ්ට දැහැමි ගිහි බෞද්ධ පුණ්‍යවන්ත උපාසකෙක් බවට පරිවර්තනය වෙනවා. මාර්ගඵලත් ලබා ගන්නවා. යක්ෂයා ඊ타ත්ම හොඳට තෙරුවන් සරණ ගිය කෙනෙක් බවට පරිවර්තනය වෙනවා. මේ බව ආරංචි. දැන් චූටි බබා වඩාගෙන යනවා චරපුරුෂයෝ ආපහු මේ ගම ඇතුලෙන් යනවනේ ගම මැදට යනවා. විශ්මේජනකයි මිනිස්සු බලාගෙන ඉන්නේ රජ්ජුරුව කරන දේවල්. රජා වෙනදා බබා මරාගෙන කනවනේ. අරගොල්ල හිස් අතින් එනවනේ. රජ්ජුරුව මේක හොරෙන් කරාට මිනිස්සුන්ට අහු වෙනවා. මිනිස්සු දන්නවා. නොදන්නවා වගේ ඉන්නවා. ඉතින් රජ්ජුරුවන්ට බයයිනේ. රජ්ජුරුව ගාවට යන්නේ නැහැ. හැංගිලා බලන් ඉන්නවා. පුළුවන් හැටියකට. හැංගිලා බලන් වුණා. අනේ මේ බබා අරන් එනවා ආපහු. හරි පුදුමයි. මිනිස්සු සතුටෙන් අහන්නේ නැති රජා මලාවද්ද කියලා. බබා කියනකොට සතුටුයිනේ මිනිස්සුන්ට එහෙම වුණා නම් මේ කරදරකාරී රජා මරණවද්ද කියලා නෑ. චරපුරුෂ කියනවා අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ යක්ෂයාගේ භවනට වැඩමවලා යක්ෂයාට බණ කියලා යක්ෂයා දැහැමි වෙලා මිනිස්සු මරාගෙන කණ එක නතර කරලා බුදුහාමුදුරන්ට දොහොත් මුදුන් නගාගෙන වැඳගෙන ඉන්නවා. හරි පුදුමයි. බුදුහාමුදුරු පිණ්ඩපාතේ වඩින්න ලැහැත්ති උදේ යක්ෂයා තමයි දානි පූජා කරන්නේ පිණ්ඩපාතේ. ඇසු මිනිස්සුන්ට කන වැකුණු මිනිස්සුන්ට නිම් හිම් නැති සොම්නසක් සතුටක්. කන වැකුණු හැමෝම මේ ධාර්මික යක්ෂයා දකින්න භවන පැත්තට යනවා. පුදුමයි. යක්ෂයා දන් දෙනවා. බුදුහාමුදුරු පිණ්ඩපාතේ පූජා කරනවා. හැමෝම යක්ෂයාට සුබ පැතුවා. ආශිර්වාද කළා. අපටත් තියෙනවනේ එහෙම නේද? රාජා භවතු ධම්මිකෝ. අපි කියන්නේ තේමනේ. රජ්ජුරුවෝ ධාර්මිකව බොහෝ කාලයක් වැජබෙත්වා කියන එක තමයි මිනිස්සුන්ගේ පැතුම. කිසිම කෙනෙක් එදත් අදත් රජවරු අධාර්මිෂ්ඨ වේවා කියලා පතන්නේ නැහැ. ඒක අසුබයි. අපි අද ප්‍රාර්ථනා කරන්නේ රාජා භවතු ධම්මිකෝ. රාජ්‍යත් රාජ්‍ය නායකයිනොත් ධාර්මික වේවා. එතකොට මිනිස්සු පෙළ ගැසී රජවරුන්ට ස්තුති කරනවා, ගෞරව කරනවා, පූජෝපහාර පවත්වනවා. එදෙන් මතු මේ අලව් යකා මස් නොකෑවට කවදාකවත් ආහාරය ගියක් උනේ නැහැ.
ඒ දැහැමි රජුරවන්ට මිනිස්සු උදේ දිවා රාත්‍රී කැම දුන්නා. බදු ගෙව්වා. රජුරෝ ආහාරයෙන් ස්වයංපෝෂිත වුණා. හරි පුදුමයි. අදත් එහෙමයි. එදත් එහෙමයි. මේ සියල්ල කළේ කොහොමද බුදුහාමුදුරුවෝ? මේ සියල්ල කළේ බුදුහාමුදුරුවෝ නිරායුධව වැඩමවලා දේශනා ප්‍රාතිහාරයෙන්මයි. දේශනා ප්‍රාතිහාරයෙන් බලන්නකෝ. ඇයි බුදුහාමුදුරුවෝ මේ තරම් අභියෝගයක් බාරගත්තේ? අපි වෙනුවෙන්. අපි වෙනුවෙන්. මිනිස්සු වෙනුවෙන්. බුදුවරු කියන්නේ ලෝකයේ සෙසු අදායක දෙවියන්ද මිනිසුන්ද වෙනුවෙන් ජීවිත පූජා කරපු උතුමෝ. අපේ ගෞතම බුදුහාඳුරන්ට අතටපත් නිවන ප්‍රතික්ෂේප කරේ කවුරු වෙනුවෙන්ද? අපි වෙනුවෙන්. බුදුහාඳුරන්ගේ මුළු ජීවිතේම සාරා සංකේ කල්ප ලක්ෂයක් අමාරු සමතිස්ස පාරමී ධර්ම පිරිවි. ඇයි? අපි වෙනුවෙන්. අපට පින් කියලා දෙන්න. අපට පව් කියලා දෙන්න. අපට නිවන් දකින්න මාර්ගය කියලා දෙන්න. ඒ එක උත්තමයෙකුගේ ජීවිත කැපකිරීම කී දහසක් මිනිස්සුන්ගේ දෙවියන්ගේ බ්‍රහ්මයන්ගේ ජීවිත සුවපත් වීම පිණිස පවතිනවද? මොනතරම් පවතිනවද? එනිසා මේ බුද්ධ කියන වචනයට පවා අපි ගෞරව කරනවා. හැම කෙනෙකුගේම හදමැදුරේ බුදුමැදුරක් හදන්න ඕනේ. ඒ තරම් බුදුහාමුදුරු අපි වෙනුවෙන් මහන්සි වුණේ. අප වෙනුවෙන් සාරා සංකේය කල්පලක්ෂයක් අමාරු පාරමී ධර්ම පිරුව බුදුහාමුදුරුවෝ අපි වෙනුවෙන් නම් ඒ හැමදේම කළේ. ඇයි අපට බැරි අපේ හදමැදුරේ බුදුමැදුරක් හදන්න? හැම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම හදමැදුර බුදුමැදුරක් කරන්න. ඔබේ හදමැදුරට බුදුහාමුදුරන්ට වඩින්න පුළුවන් හදමැදුරක් කරන්න. හදමැදුරක් බුදුමැදුරක් වුණොත් අපි හැමෝම ඊ타ත්ම උතුම් මිනිස්සු බවට පත් වෙනවා. ඊ타ම ශ්‍රේෂ්ඨ මිනිස්සු බවට පත් වෙනවා. අලව් යක්ෂයා බුදුහාමුදුරන්ට අන්තිමටම කියන්නේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අභික්කන්තම් භෝගෝතම අභික්කන්තම් භෝගෝතම සේයතාපි භෝගෝතම ස්වාමීනි හරිම ලස්සනට ඔබ වහන්සේ මට බණ කතාව දේශනා කළා කියලා දුන්නා. හරි මිහිරි ස්වාමීනි බලන්න දේශනා ප්‍රාතිහාරේ හරි මිහිරි. හරි ලස්සනට කියලා දුන්නා. ස්වාමීනි මෙහෙම වුණා. නික්කුජ්ජිතං වා උක්කුජ්ජය. ස්වාමීනි අනිත් පැත්තට හරවලා තිබුණු භාජනයක් උඩ පැත්තට හැරිවා වගේ වුණා ස්වාමීනි. නික්කුජ්ජිතං වා උක්කුජ්ජය. එහෙම වුණා මගේ හදවත. පටිච්චන්නං වා විවරෙය්‍ය. ස්වාමීනි වහලා තිබුණු දෙයක් ඇරියා වගේ වුණා. වහලා තිබුත් පිරෙන්නේ නැහනේ. ඒක වහුන් ඇරියා වගේ වුණා ස්වාමීනි. මූලස්සවා මග්ගං ආචික්කෙය්‍ය. ස්වාමීනි පාර වැරදිලා ගිය කෙනෙකුට නිවැරදි පාර පෙන්නුවා වගේ වුණා. මේ ඔබ වහන්සේ මේ බණ කතාව කිව්වට පස්සේ මට එහෙම වුණා ස්වාමීනි. අන්ධකාරේවා තේලපජ්ජෝතන් ධාරේය. ස්වාමීනි ඇස් ඇති මිනිස්සෙකුට කරවල තැනක වුණත් මුකුත් පේන්නේ නැහනේ. අන්න ඒ වගේ තැනක ස්වාමීනි පහනක් පත්තු කළා වගේ වුණා. මට සියල්ල දැනෙන්න පටන් ගත්තා. හරි පුදුමයි ස්වාමීනි. භගවන්තං ගෝතමං සරණං ගච්ඡාමි. ස්වාමීනි මම මගේ මුළු ජීවිතේම පූජා කරලා ධම්මංච භික්ඛු සංඝංච උපාසකං මම් භවං ගෝතමෝ. ස්වාමීනි මම මේ මොහොතේ සිට අජ්ජතග්ගේ පානුපේතං සරණං ගතන්ති. මේ මොහොතේ සිට ස්වාමීනි මම තුනුරුවන් සරණ ගිය මහා උපාසකයෙක් වෙනවා කියලා බුදුහාමුදුරු ඉස්සරහා දොහොත් මුදුන් දීලා වන්දනා කරලා පොරොන්දු වුණා. මේ බණ කතාව ඉවර වෙනකොට ඒ දේශනා ප්‍රාතිහාර්ය හරි විශිෂ්ටයි. එනිසා අපේ අම්මලා අපච්චිලා පුංචි දොල පුතාලා දරුවෝ මේ සූත්‍ර දේශනාව සජ්ජායනාවටත් මිහිරි හොඳ ශ්‍රුතිරම්‍ය ගුණයක් තියෙනවා. සජ්ජායනා කරලා බලන්න. මෙහි pāli භාෂාවෙන් තියෙන එකේ සිංහල අර්ථ විවරණය කරලා බලන්න. ගොඩාක් ඉගෙන ගන්න පුරුදු වෙන්න කරුණු කාරණා තියෙනවා. ඒ හැම දෙයක්ම අධ්‍යයනය කරන්න. gedara තියෙන පිරුවානා පොත් වහන්සේ තුළ 24 වෙනි සූත්‍ර දේශනාව හැටියට මේ සූත්‍රය සඳහන් වෙනවා.
සංයුත්ත නිකායේ තියෙන සූත්‍ර දේශනාවක් ඉන්දික වග්ගයේ. ඉතින් ඒ නිසා හැම දිනාම මේ ධර්මය ඉගෙනගෙන මේ ධර්ම මාර්ගයේ ගිහිල්ලා බුදුහාමුදුරුවෝ කවුද? ධර්මය කවුද? මොන වගේද? සංඝ රත්නය කවුද? මොන වගේද කියලා ඉගෙනගෙන අවබෝධ කරගෙන අර මහා ධාමරික මිනිමස් කන දෙවන්ත පෞරුෂයකින් පෙළුණු ඒ කුරිරු යක්ෂයෙකුටත් බුදුන් දහම් සංඝුන් සරණ යන්න පුළුවන් නම් ශ්‍රද්ධාවෙන් පිරුණු හදවත් ඇති ඔබට මට ඇයි තුනුරුවන් සරණ ගිහිල්ලා මාර්ගඵල අධිගමයටපත් වෙන්න බැරි කියන ප්‍රශ්නෙට විසඳුමක් හොයන්න. හැම දිනාටම ධර්මාවබෝධය සඳහා නැනනුවන ප්‍රඥාව පහළ වේවා කියන ප්‍රාර්ථනාව තබමින් අපි මම මුලින් මතක් කළ විදිහට මේ ස්ථානයට වැඩමවා වදාළ අපේ පන්සලේ ගෞරවනීය පොඩි හාමුදුරන් වහන්සේලා දෙනමත් සමග අපි මේ සූත්‍ර දේශනාව දේශනා කිරීමට බලාපොරොත්තු වෙනවා. එනිසා මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කළ කරන සදැහැති බෞද්ධ ඔබ හැම දිනාටම අපි ආරාධනා කරනවා ලංකාවාසී ලෝකවාසී හැම දිනාටමත් අපි ආරාධනා කරනවා මේ මොහොතේ සිට සූත්‍ර දේශනාවක් හැටියට පැවැත්වෙන මේ පිරිස් සූත්‍රය ශ්‍රවණය කරන්න නිවස්වල සිට ශ්‍රවණය කරන්න පන්සලේ ඉඳලා ශ්‍රවණය කරන්න අද සිල්ගත් අම්මා අප්පච්චිලා ශ්‍රවණය කරන්න දුවල පුතාලා ශ්‍රවණය කරන්න මගේ අම්මත් මගේ තාත්තත් ගෙදර ඉඳලා මේ පිරිස් ධර්මයේ ශ්‍රවණය කරනවා අපි දිහා බලාගෙන ඒ වගේම අපි පුංචි හාමුදුරන් වහන්සේලාගේ අම්මා අප්පච්චිලාටත් අපි මතක් කළා ඒ අම්මා තාත්තද පිරිත් ධර්මයේ ශ්‍රවණය කරන බොහෝම සතුටින් නිවෙස්වල සිට අපේ අම්මා මේ දවස්වල තරමක රෝගී තත්ත්වයෙන් පසු වෙනවා. අම්මට නිරෝගී සුවය ලැබලා දුන්න පිළිමතලාවේ කහඹේ වෙද මහත්තයා බොහෝම සතුටින් අද දවසේ අපේ ධර්ම දේශනාව සහ පිරිත් දේශනාව ශ්‍රවණය කරනවා ගෙදරින්දලා ඉතාමත්ම සැදැහැයින් මේ රටේ ලෝකේ හැම දිනාටම අපි මතක් කරනවා. ගොඩාක් සතුටින් මේ පිරිත් ධර්මයේ ශ්‍රවණය කළ හැම දිනාම ආශිර්වාද ලබා ගන්නා හැටියට මතක් කරමින් හැමෝම සාදු සිතින් යුක්තව පිරිත් ධර්මයේ ශ්‍රවණය කරන්ට කියලා මතක් කරනවා. චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා පරිත්ත ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස
භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාලවියං විහෙරති ආලව කස්සයක් කස්ස භවනේතකෝ ආලවකෝ යක්ඛෝ යේන භගවාතේනුපසංකමේ උපසංකමිත්වා භගවං තං අවිතදවෝච නිග්ගම සමනාති සාදාඋසෝති භගවානික්කමි පවිස සමනාති සාදාඋසෝති භගවා පාවිසි දුතියම්පිකෝ ආලවකෝ යක්ඛෝ භගවන්තං ඒතදවෝච නිග්ගම සමනාති සාදාඋසෝති භගවානික්ඛමි පවිස සමනාති සාදාඋසෝති භගවා පාවිසි තතියම්පිකෝ ආලවකෝ යක්ඛෝ භගවන්තං ඒතදවෝච නික්ඛම සමනාති සාදාඋසෝති භගවානික්ඛමි පවිස සමනාති සාදාඋසෝති භගවා පාවිසි චතුත්තම්පිකෝ ආලවකෝ යක්ඛෝ භගවන්තං ඒතදවෝච නික්ඛම සමනාති නක්ඛාහන්තං නික්ඛමිස්සාමි යං තේ කරණීයං තං කරෝහිති පඤ්ඤං තං සමන පුච්චෙස්සාමි සචේමේන ව්‍යාකරිස්සසි චිත්තං වාතේ කිපිස්සාමි හදයං වාතේ පාලෙස්සාමි පාදේසු වාගහෙත්වා පාරගංගායන් කිපිස්සාමිති නක්ඛාහන්තං ආවසෝ පස්සාමි සදේවකේ ලෝකේ සමාරකේ සම්බ්‍රාහ්මකේ සස්සමනක් බ්‍රාහ්මනියා පජාය සදේව මනුස්සාය චිත්තං වා කිපේය හදයං වා පාලේය පාදේසු වාගහෙත්වා පාරගංගායන් කිපේය අපිච ත්වං ආවසෝ පුච්ච කංකසීති ආලවකෝ යක්ඛෝ භගවන්තං ඝාතාය අජ්ජබාසි කිංසුද විත්තං පුරිසස්ස සෙට්ටං
කිංසු සුචින්නෝ සුඛමාවහාති කිංසු හවේ සාදුතරං රසානං කතං ජීවින් ජීවිතමාහු සෙට්ටං සද්විද විත්තං පුරිසස්ස සෙට්ටං ධම්මෝ සුචින්නෝ සුඛමාවහාති සච්ඡං හවේ සාදුතරං රසානං පඤ්ඤා ජීවින් ජීවිතමාහු සෙට්ටං තරති යෝගං කතං සුතරති අන්නවං කතං සුදුක්ඛං අච්චේති කතං සුපරිසුජ්ජති සද්ධාය තරති යෝගං අත්පමාදේන අන්නවං දුක්ඛං අච්චේති පඤ්ඤාය පරිසුජ්ජති කතං සුලභතේ පඤ්ඤං කතං සුවින්දතේ දනං කතං සුකිත්තිං පප්පෝති කතං මිත්තානි ගන්තති අස්මා ලෝකෝ පරං ලෝකං කතං පෙච්චන සෝචති සද්ධානෝ අරහතං ධම්මං නිබ්බාන පත්තියා සුසුතා ලබතේ පඤ්ඤං අපමත්තෝ විචක්ඛනෝ පතිරූපකාරී දුරවා උට්ඨාතා වින්දතේ දනං සච්චේන කිත්තිං පප්පෝති දදං මිත්තානි ගන්තති යස්සේතේ චතුරෝ ධම්මා සද්දස්ස ගරමේසිනෝ සච්ඡං ධම්මෝ දිති චාගෝ සවේ පෙච්චන සෝචති ඉංග අඤ්ඤේපි පුච්චස්සු පුතු සමනක් බ්‍රාහ්මනේ යදි සච්චා කාන්ත්‍යා බියෝන විජ්ජති කතන්නු දානි පුච්චේයං පුතු සමනක් බ්‍රාහ්මනේ සෝහං අජ්ජපජානාමි යෝ අත්තෝ සම්පරායිකෝ අත්තාය වතමේ බුද්ධෝ වාසායාලවිමාගමා සෝහං අජ්ජපජානාමි යත්ත දින්නං මහප්පලං
සෝහං විචරිස්සාමි ගාමා ගාමං පුරා පුරං නමස්සමානෝ සම්බුද්ධං ධම්මස්සච සුධම්මතන්ති එවං උත්තේ ආලවකෝ යක්කෝ භගවන්තං ඒතදවෝච අභික්ඛන්තං භෝගෝතම අභික්ඛන්තං භෝගෝතම සේයතාපි භෝගෝතම නික්කොජ්ජිතං වා උක්කොජ්ජේය පටිච්චන්නං වා විවරේය මූලස්සවා මග්ගං ආචික්කේය අන්ධකාරේවා ධාරේය චක්කුමන්තෝ රූපානි දක්ඛින්ති ඒවමෙවං භූතා ගෝතමේන අනේක පරියායේන පකාසිතෝ ඒසාහං භගවන්තං ගෝතමං සරණං ගච්ඡාමි ධම්මං ච භික්ඛු සංඝං ච උපාසකං මං භවං ගෝතමෝ ධාරේතු අනුපේතං සරණං ගතං ඊතේන සච්ච වජ්ජේන විනස්සතු සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු සම්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නම්කන්ත යක්ඛ භූතානං පාපග්ගානි වාරණා පරිත්තාසානුභාවේන හන්තු තේ සංඋපද්දවේ
යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තාසානුභාවේන හන්තු තේ සංඋපද්දවේ යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තාසානුභාවේන හන්තු තේ සංඋපද්දවේ. හොඳයි, හැම දිනාටම දේශනා කරන්නට යෙදුණු ධර්මානුශාසනාවේ සහ පිරිත් දේශනාවේ ආනිසංස බලයෙන් හැම දිනාටම සිතක් සාන්තියක් යහපතක් අභිවෘද්ධියක් මුදා වේවා කියලා ආශිර්වාද කරනවා. අද මේ උතුම් සජීවී ධර්මානුශාසනාවේහි දායකත්වයේ දරමින් කටයුතු කරනු ලබනවා අමෘතා සුවඳ හඳුන්කෝරු නිෂ්පාදනය කර බෙදා හරිනු ලබන ඩාලිබට්ල සහ සමාගමේ බෝනේක මනම්පේරි මහත්මයා, අනුර කුමාර මහත්මයා සහ ශාන්ත පෙරේරා මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලය ඒ හැම දෙනාම බලාපොරොත්තු වෙනවා ආයතනයේ ඉදිරි කටයුතු දිනෙන් දින දියුණු තියුණු භාවයට පරිවර්තනය වේවා කියන ආශිර්වාදය ලබා ගන්නට. ඒ වගේම මේ උතුම් ධර්මානුශාසනාවේහි දායකත්වයේ දරමින් බලාපොරොත්තු වෙනවා කරාපිටිය සනිසයිඩ් ගාඩන් දෙවන පටුමග පදිංචි එස්.එච්. රෙජිනී මහත්මිය ඇතුළු පවුලේ දූ දරුවන් උතුම් ධර්මානුශාසනාව පවත්වමින් ජන්මාන්තරගත වන්නට යෙදුණු විලියම් සුවඳහෙන්නදී පියාණන් වහන්සේගේ ප්‍රාණකාරයාට පුණ්‍යානුමෝදනා කරන්නට, එවැගේම MWLM සුගතපාල ස්වාමි පුරුෂයාණන්ට දරුවන්ගේ පියාණන්ට පින් අනුමෝදන් කරන්නට, ඒ මිසීද සිල්වා සෙනෙහබර මෑණියන්ට නැන්දනියට මිත්තනියට පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙ මේ උතුම් පින්කමේ දායකත්වයේ දරමින් කටයුතු කරනු ලබනවා. එවැගේම සුජීවත්ව කටයුතු කරන එම් ජස්ලින් මෑණියන්ට ආශිර්වාද කිරීමට, පවුලේ සියලු දෙනාට ආශිර්වාද කිරීමට, එවැගේම පාතේගම අමරකෝන් වත්තේ හඳුන්නෙත්ති මහත්මයා එම මෙතිනිය සහ පවුලේ සියලු දෙනාට ආශිර්වාද කරන්නට, එවැගේම සනිසයිඩ් ගාඩන්ස්හි පදිංචි සියලුම හිතවතුන්ට ඥාති මිත්‍රාදීන්ට ප්‍රදේශවාසීන්ට ආශිර්වාද කරන්නට බලාපොරොත්තු වෙන මේ උතුම් පින්කමේහි ප්‍රධාන දායකත්වයේ දරමින් ඒ පින්වත් මෞතුමිය ඇතුළු පිරිස කටයුතු කරනු ලබනවා. ඒ අනුව අපි මේ අවස්ථාවේදී ලබාගත් සියලු පින් කුසල් ජන්මාන්තරගත වන්නට යෙදුණු විලියම් පියාණන් වහන්සේ, සුගතපාල පියාණන් වහන්සේ, එවැගේම මිසීද සිල්වා නැන්දනීය ප්‍රමුඛ ඒ පවුලේ සියලු දෙනාටමත් ධර්ම ශ්‍රවණී කර ලොකු කුඩා මව් දෙමව්පිය පුංචි දෝල පුතාලා ඇතුළු හැම දෙනාගේම නමින් පරලෝකීය සියලු දෙනාටමත් බෞද්ධ මාධ්‍යාලයේ නිර්මාතෘවරව සිට අපවත් වේවදාල බෝධිසත්ව ගුණෝපේත අපේ ධරණාගම කුසල ධම මහා ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ ඇතුළු අපවත් වූ මහා සංඝරුවනටත් මේ පින් කුසල් එකසේ අත්පත් වේවා. ඒ හැම දිනාටම මේ සසර ගමන නිමා කොට ලබන උතුම් නිර්වාණ ධර්මයේම වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම රජිනී මහත්මිය ඇතුළු අවස්ථාවට සම්බන්ධ වෙන පවුලේ සියලුම දෙනාටමත් අමෘතා සුවඳ හඳුන්කෝරු නිෂ්පාදනය කර බෙදා හරිනු ලබන එඩාලි බටල සමාගමේ සියලුම දෙනාටත් අද උපෝසත අෂ්ටාංග සීලේ සමාදන්ව කටයුතු කරන මේ ස්ථානයේ ධර්ම දේශනාව ශ්‍රවණය කර ලොකු කුඩා මව් දෙමව්පිය හැම දෙනාටමත් නිවෙස්වල සිට පන්සල්වල සිට ලංකාවේ සහ ලෝකයේ හැම ස්ථානයක ඉඳලම අපිව ශ්‍රවණය කර ලොකු කුඩා මව් දෙමව්පිය හැම දෙනාටමත් අපි පින් දෙනවා. ඒ හැම දෙනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, පුංචි දොළ පුතාලගේ අධ්‍යාපන කටයුතු යහපත් වේවා, ලෝකේ වෙලාගෙන පවතින භයානක වසංගතයේ ගොදුරක් බවට
කිසිවෙක් පරිවර්තනය නොවේවා. රෝගීව කටයුතු කරන අයට නිරෝගී සම්පන්නිය ලැබේවා. ඒ මේ ඔබ අප හැම දිනාටම මේ සසර දුක් නිමා කොට ලැබෙන උතුම් නිර්වාණ ධර්මයෙන් සැනසීම ලබා ගන්නට ඉක්මන් භවයකදීම මේ පින අපට පාරමිතාවක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. අපිවත් සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරන අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය ආදී සියලුම දෙවියන්ටත් මේ පින් අනුමෝදන් වීමෙන් දෙවියන්ගේ දේව ඓශ්වර්ය වැඩි දියුණු වේවා. දෙවියන්ගේ ආශිර්වාදය අපට ලැබේවා. දෙවියෝද ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් නිවි සැනසීම ලබා ගනිත්වා කියලා සාදු කියලා පින් දෙමු. අපි දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු ධම්ම දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. මෙත් බෝසතුන් විවරණ ලැබූ උතුම් දින පළමු දම් දූත සැටනම ඇරඹු දින සැරියුත් නාරී හතුන් පිරිනිවනට වැඩිය දින අටමහ කටින පින්කම නිමවන පොහෝ දින ඉල් පොහෝ